අයිබෝවන් පරමාණුක ව්‍යුහය පාඩමේ ඊළඟ වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙන්නේ. කලින් වීඩියෝ එකේදී අපි සාකච්ඡා කළා ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියන කොටස. අද අපි ක්වොන්ටම් අංක කියන කොටස සාකච්ඡා කරන්නයි යන්නේ. ඒතර මේ ක්වොන්ටම් අංක කියන කොටස සාකච්ඡා කරන්න කලින් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය යටතේ අපිට ඇවිල්ලා තියෙන පසුගිය විභාග ප්‍රශ්න මොනවද කියලා අපි අවධානය යොමු කරලා ඒ ප්‍රශ්න මම වාල් දීලා තිනවා පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර පොතක්. ඒ ප්‍රශ්න පත්‍ර පොතේ ඒ ප්‍රශ්න අපි කීපයක් සාකච්ඡා කරලා ක්වොන්ටම් අංක කියන එකට යමු. ඒක නිසා ඉස්සරලාම ඒ ප්‍රශ්න පත්‍ර පොත අරගෙන හරිද? එතකොට 17 වෙනි පිටුව පෙරලා ගන්න. 17 වෙනි පිටුව 17 වෙනි පිටුවේ බලන්න මේ ප්‍රශ්න අංක ටික ලියා ගන්න ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයා වීඩියෝ එක නවත්තලා මේවල උත්තර ලියලා තමයි සාකච්ඡාවත් එක්ක එකතු වෙන්න ඕනේ. ළමයි 17 වෙනි පිටුවේ පළවෙනි ප්‍රශ්නේ, දෙවෙනි ප්‍රශ්නේ, තුන්වෙනි ප්‍රශ්නය, ඊළඟට 18 වෙනි පිටුවේ 8, 9, 10, 12, 13, 14, 16 ළමයි ඔය මොලිබ්ඩිනම් කියන එකේ MO3+ කියලා තියෙනවා. ඒකේ සිම්පල් O වෙන්න ඕනේ. කැපිටල් O වැදලා තියෙන්නේ. හරි? 16, 18, 20, 21. හරි. ඔය ප්‍රශ්න ටික වීඩියෝ එක නවත්තලා කරන්න බලන්න. වීඩියෝ එක නවත්තලා කරන්න. ඊට පස්සේ මම මේ ප්‍රශ්න සාකච්ඡා කරනවා. කරන්න බලන්න. හරි. මම එහෙනම් ප්‍රශ්න ටික සාකච්ඡා කරන්නයි යන්නේ. ඒතර ඔයා වීඩියෝ එක නවත්තලා මේ ප්‍රශ්න ටික මේ වෙද්දී කරලා තියෙන්න ඕන. පරමාණුවේ ක්‍රමාංකයේ 35 වන මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ළමයි 35ක් වෙන කෙනාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d10 ඊට පස්සේ 4p මෙතන 30යි 35ක් වෙනවා කියන්නේ 4p5 ඔය දින් නේද 10යි 20යි 30යි 35යි හරිද? එතකොට ළමයි හරි ඊළඟට බලන්න මේකේ අයිති වෙන්නේ මොකකටද කියලා අහනත් පරමාණු ක්‍රමාංක 35 වන මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. તો ළමයි ඕකේ තියෙන විදිහට මේක අයිති වෙන්නේ අංක 4. පිළිතුර අංක 4. නේද? S2P5 මේකේ S2P5 හරි S2P5 ඒකේ උත්තරේ 4 තියෙන්නේ S2P5 හරි හරි ඊළඟට පරමාණු ක්‍රමාංකයේ 33 වෙන එක්කෙනාගේ පරමාණු ක්‍රමාංකයේ 33 වෙන එක්කෙනාගේ කියන්නේ ළමයි මෙතන ඉලෙක්ට්‍රෝන 3ක් පිරෙනවා කියන එකනේ. මෙතනට 30යි ඊළඟ ඉලෙක්ට්‍රෝන 3 මෙතනට. එතකොට එයාගේ වින්‍යාසය වෙන්නේ S2P3 අංක 3. එතකොට මම මෙතන පැත්තෙන් දාන උත්තර ටික එකට උත්තරේ ආවේ 4 දැන් දෙකට උත්තරේ ආවේ S2P3 ඒ කියන්නේ අංක 3 ඊළඟට ෆ්ලෝරයිඩ් අයනයට ෆ්ලෝරයිඩ් කියන්නේ ළමයි F- හරිද? ෆ්ලෝරයිඩ් කියන්නේ F-. එතකොට මෙයාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1s2 2s2 2p6 හරිද?
එතකොට මෙයාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයට සමාන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් තියෙන. ඒ කියන්නේ මෙයාට තියෙන ළමයි නියෝන්ගේ වින්‍යාසය. මෙයාට තියෙන නියෝන්ගේ වින්‍යාසය. හරිද? එතකොට මේක සමාන වින්‍යාසයක් තියෙන ක්ලෝරයිඩ් අයනේට නෑ. ක්ලෝරයිඩ් අයනේට තියෙන ආගන්ගේ වින්‍යාසය ඔක්සිජන් පරමාණු වලට නෑ. O2- අයනේට තියෙනවා නියෝන් පරමාණු වලට තියෙනවා. එහෙනම් උත්තරේ වෙන්නේ C සහ D අංක 3ට C සහ D. ඒ කියන්නේ උත්තරේ 3. ඊළඟට මම දුන්නු ප්‍රශ්නේ තමයි අංක 8. මේ වින්‍යාසයේ තියෙන්නේ කාටද කියලා අහනවා. ළමයි මෙතන ඉලෙක්ට්‍රෝන ගණන් කරලා බලන්න ඉලෙක්ට්‍රෝන 29ක් තියෙනවා. ඉතින් පරමාණු ක්‍රමාංක 29 වෙනි එක තමයි උත්තරේ වෙන්නේ. උත්තරේ අංක 3 කොප. උත්තරේ අංක 3 කොප. පරමාණු ක්‍රමාංකය 23 29 වෙනි එක නානේ වෙන්නේ. ඇයි මෙතන ඉලෙක්ට්‍රෝන 29ක් තියෙනවා. මෙතන ඉලෙක්ට්‍රෝන 29 ගණන් කරලා බලන්න. 2 2 4 6 10 1 12 6 18 10 28යි 1යි 29යි. 29ක් තියෙන්නේ පරමාණු ක්‍රමාංක 29ක් වෙන කොපරට. 9. පරමාණු ක්‍රමාංකයේ 34 වූ මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 34. 34 කියන්නේ මෙතනට 30යි තව 4යි. ඒ කියන්නේ මොකක්ද? D10S2P4. මෙයාවත් එතන දීලා තියෙනවා. D10S2P4 කියලා දීලා තියෙනවා. එනේ ඒක තමයි වින්‍යාසය. උත්තරේ අංක 2. 9ට උත්තරේ අංක 2. 9ට උත්තරේ අංක 2. ඊට පස්සේ සින් 2+ කැටයනය සමග සම ඉලෙක්ට්‍රෝනික වන්නේ මින් කවරක්? සින් 2+ කැටයනයත් එක්ක සමාන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාවක් තියෙන කාගෙද කියලා අහනවා. ළමයි ඉස්සලාම සින් 2+ ගේ ඉලෙක්ට්‍රෝන ගාන අපි බලමු. සින් ගේ ඉලෙක්ට්‍රෝන 30යි. ඊට සින් 2+ කියද්දී සින් 2+ කියද්දී ඉලෙක්ට්‍රෝන 28යි. නේද? 30ක් ලියවෙන්නේ 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d10 කියලානේ. එතන මේක 2+ එකදී මේ එළියේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙක අයින් වෙලා යනවා. ඔන්න ඔහොම. දැන් ඒතකොට ඉලෙක්ට්‍රෝන ගාන කීයද? ඉලෙක්ට්‍රෝන ගාන 28යි. දැන් මේකත් එක්ක සමාන ඉලෙක්ට්‍රෝන ගානක් තියෙන්නේ නිකල් වලට නේද? නිකල් ඉලෙක්ට්‍රෝන 28ක් තියෙන කෙනෙක් නේද? අපි ඔහොම නෙන්නේ 21 22 23 24 25 26 27 28 වෙනි නිකල්. මොන උත්තරේ අංක 2. 10 උත්තරේ අංක 2. එසේ 12 O2- සමග සම ඉලෙක්ට්‍රෝනික වන්නේ මොකක්ද කියලා අහනවා. O2- කියන්නේ ළමයා කාල් වින්‍යාසයේ තියෙන O2- කියන්නේ නියෝන්ගේ වින්‍යාසය. ඒතකොට නියෝන්ගේ වින්‍යාසයේ තියෙන කෙනෙක්ට ඉන්නේ N3- නේද? ඉලෙක්ට්‍රෝන 10ක් නේ O2- කියන්නේ. ඒතකොට N3- කියත් ඉලෙක්ට්‍රෝන 10යි. එහෙනම් උත්තරේ වෙන්නේ 12ට අංක 2. 12ට අංක 2. හරි. ඊළඟට 13 බාහිර ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයක් පමණක් ඇති මූලද්‍රව්‍යයක් නම් ළමයි අපිට හම්බෙන මූලද්‍රව්‍ය අතරින් බාහිර ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයක් තියෙන ප්‍රධාන අවස්ථාවන් දෙකක් තියෙනවා. එකක් පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල. අපිට හම්බෙන මූලද්‍රව්‍ය ටිකේ පළවෙනි කාණ්ඩේ මොකද්ද? ඔලින් හයිඩ්‍රජන් තියෙනවා. මේ හැමෝගෙම අවසාන ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා. ඊට අමතරව අපිට මුණ ගැහෙන ක්‍රෝමියම් කොපර් කියන දෙන්නගේ මොකද්ද ඉලෙක්ට්‍රෝන වින්‍යාසය? 3d5 4s1 අගට. මෙයාගේ 3d10 අගට 4s1. එතකොට එතනත් ළමයි අවසාන ශක්ති මට්ටමේ මොකද වෙලා තියෙන්නේ? එක ඉලෙක්ට්‍රෝනයේ ගාන ඉන්නවා. පැහැදිලිද? එතකොට ළමයි මේ පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් නම් ඒත් අවසාන ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා. ඊට අමතරව මේ අපිට අර ප්‍රධාන ප්‍රතිසංවිධානයේ වීම් දෙක තියෙන අවස්ථා දෙකේ අවසාන ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයේ ගානේ තියෙනවා. එහෙනම් මේ තියෙන අයගෙන් නම් අපිට උත්තරේ වෙන්නේ cesium. මොකද එයා පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යය. දැන් උත්තරේ 13ට 4. උත්තරේ 13ට 4.
ඊළඟට පරමාණු ක්‍රමාංකයේ 48 වෙන මූලද්‍රව්‍ය. එහෙනම් අපිට පරමාණු ක්‍රමාංකයේ 48 වෙන එක නම ලියන්න වෙනවා. හරිද? අර ළමයි ඔය එකම මම 20 කරලා ඉන්නම්කෝ. මට 20 වෙනි ප්‍රශ්නේ එතනත් අහන්නේ බාහිරම ශක්ති මට්ටමේ 1 ඉලෙක්ට්‍රෝනයක් පමණක් ඇත්තේ මින් කුමන මූලද්‍රව්‍යද කියලා අහන්නේ. ළමයි එහෙනම් උත්තරේ වෙන්නේ එතන වැදලාම A B C D E කියලා වැදලා තියෙන්නේ. 1 2 3 4 5 කියලා එන්න ඕනේ. එතන උත්තරේ වෙන්නේ ක්‍රෝමියම්. එතන උත්තරේ වෙන්නේ ක්‍රෝමියම්. නේද? 20ට උත්තරේ 4 ක්‍රෝමියම්. හරි 20ට උත්තරේ 4 ක්‍රෝමියම්. බාහිර ශක්ති මට්ටමේ 1 ඉලෙක්ට්‍රෝනයක් පමණක් ඇත්තේ මම කිව්වා එක්ක පළවෙනි කාණ්ඩය වෙන්න ඕන. නැත්නම් මේ වගේ ප්‍රධාන ප්‍රතිසංවිධාන දෙකෙන් එකක පවතින්න ඕන. තව ප්‍රතිසංවිධානයේ වීම තියෙනවා මේ අවස්ථා දෙක තමයි ප්‍රධාන අවස්ථාවන් දෙක. එහෙනම් උත්තරේ එතනට එන්නේ 4. ක්‍රෝමියම් කියන එක 20ට 4 උත්තරේ. හරි. ඊළඟට ළමයි 14 බලන්න 48 වෙන එක්කෙනාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. ඒ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කලින් වීඩියෝ එකේදී අපි කතා කරපු නිසා යම් කිසි ළමයට එතන ගැටලුවක් තියෙනවා. ඒක නැවත පාරක් බලන්න. පරමාණු ක්‍රමාංකයේ 48 වෙන එක්කෙනාගේ. ඒතර 48යි. එතකොට ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d10 4p6 5s2 4d10 ඔහොම යන්නේ. බලන්න 10යි 20යි 30යි sorry 30යි 40යි 48යි 10යි 20යි 30යි 40යි 48යි අපෙන් අහන්නේ 48 වෙන එක කියලානේ. ඒක ළමයි මෙව අර අපි හරි විදිහට ප්‍රතිසංවිධානය කරලා ලියුවොත් කොහොමද එන්නේ? මෙහෙම එන්නේ. අපිට ඒක එකපාර ලියා ගන්න පුළුවන් නම් කමක් නැහැ. නමුත් ඔයාලා පටලව ගන්න පුළුවන් පිරෙන අනුපිළිවෙලයි පිළිවෙලට හදද්දී. ඒ නිසා පිරෙන අනුපිළිවෙලට ලියලා පිළිවෙල පස්සේ හදාගන්න. මේ ඔන්න ඔහොමනේ. හරි. දැන් බලන්න. ඉලෙක්ට්‍රෝන ගන්න හරි නේද? 10යි 20යි 30යි 40යි 48යි. මේකෙත් අහන්නේ 48 ගැන. එතකොට මෙයාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අයිති වෙන්නේ D10 5s2 වලට. D10 S2 14 උත්තරේ 1. 14 උත්තරේ 1. පරමාණු ක්‍රමාංකයේ 48 වන මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය D10 S2. D10 S2 උත්තරේ 1. 14 උත්තරේ 1. 16 මොලිබ්ඩිනම් වල 42යි. මේක 42යි. ඒතර 42යි කියන්නේ මෙතන 30යි 36යි 38යි 38යි කියන්නේ මෙතනට එකක් වෙලා මෙතන පහක් වෙන ප්‍රතිසංවිධානය වෙන අවස්ථාව. එතකොට අපි ඒක පිළිවෙල ලියුවොත් 5s1 මෙතනට 5යි. අපෙන් අහන්නේ යාගේ මොන අවස්ථාවද? ධන 3. එතකොට යාගේ ධන 3 කියන අවස්ථාවේදී ඉලෙක්ට්‍රෝන 3ක් ඕකෙන් අයින් වෙන්න ඕනේ. ඒ අයින් වෙන්නේ කොහෙන්ද? මෙතනින් ඉලෙක්ට්‍රෝන එකකුයි මෙතන ඉලෙක්ට්‍රෝන දෙකකුයි. එතකොට මෙතන 3. එතකොට තියෙන්නේ කොහොමද? 4d3 5s0 උත්තරේ 1. 16 උත්තරේ 16 උත්තරේ 1. 16 උත්තරේ 1. 18 පරමාණු ක්‍රමාංකයේ 29 වන මූලද්‍රව්‍යයෙන් සෑදෙන ද්විත්ව ධන කැටායනයේ පිටස්තරම ශක්ති මට්ටමේ තිබෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 29. 29 වෙන්නේ නම කොපවල. අපිට 29 වෙන්නේ කොපවල. ඔයාලට ළමයි මේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සම්බන්ධ ප්‍රශ්න කරද්දී ආවර්තාවකව පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට හම්බෙලා තියෙන පරමාණු ක්‍රියාවේ පොතේ මැද්දේ ආවර්තාවකයක් තියෙනවා. නැත්නම් වෙන ආවර්තාවකව පාවිච්චි කරන්න පුළුවන්. මේ බාහිර ආවර්තාවක දෙන්න නිසා. එහෙනම් කොපර් තමයි 29 වෙනියා. ඒතර මෙයාගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අපි ලිව්වහම 4s1 3d10 කියලා එන්නේ. ඒක තමයි කොපර් වින්‍යාසය. ඒතර මෙයා ධන දෙකක් හදද්දි ළමයි මොකද වෙන්නේ? මෙතනින් ඉලෙක්ට්‍රෝනයක් යනවා. මෙතනිනුත් එකක් යනවා. අන්න ඔහොමයි තියෙන්නේ.
ඒතර අපෙන් අහන්නේ 29 වෙනි මූලද්‍රව්‍යයෙන් සැදෙන දිත්ත ධන කැටායනේ පිටස්තරම ශක්ති මට්ටමේ තියෙන. දැන් ළමයි පිටස්තරම ශක්ති මට්ටම මොකක්ද? මෙයා ඉන්නවද නෑනේ. ඇයි මෙයාගේ ඉලෙක්ට්‍රෝන නෑනේ. මෙයාගේ ඉලෙක්ට්‍රෝන බිඳුවයි. ඒතර එයා නෑ. ඒතර පිටස්තරම ශක්ති මට්ටම ඉන්නේ මෙන්න මේ මට්ටම. හරිද? ඔය මට්ටම තමයි පිටස්තරම ශක්ති මට්ටම ඉන්නේ. මොකද දැන් 4ක් කියලා එකක් නැති නිසා. එතකොට ඕකේ තියෙන ඉලෙක්ට්‍රෝන කීයද? 2 6 8යි 9යි. ඉලෙක්ට්‍රෝන 17ක් තියෙනවා ඕකේ ඉලෙක්ට්‍රෝන. හරි? 17ක් තියෙනවා. ඉතින් 17යි කියන එක තමයි උත්තරේ වෙන්නේ. උත්තරේ අංක 3. 18ට උත්තරේ අංක 3. 18ට උත්තරේ අංක 3. හරි ඊළඟට 20ට අපි ගත්ත උත්තරේ 20ට උත්තරය ආවේ 4 ක්‍රෝමියම්. ඊට පස්සේ 21 ඔන්න හොඳ ප්‍රශ්නයක්. අපි කතා කරපු අපි ඉගෙන ගත්ත ඉතා වැදගත් සංකල්පයක් තියෙන 21 X නැමැති පරමාණුව ඇනයනයක් සාදයි. එම ඇනයනයේ අන්තිම උපශක්ති මට්ටමේ තිබෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ළමයි. මේ බලන්න. X කියන කෙනා මොකද්ද? ඇනයනයක් හදනවලු. එම ඇනයනේ අන්තිම උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. ළමයි අපි දන්නවා H- හැර ස්ථායි විනායන මොකද්ද වෙන්නේ? H- හැර ස්ථායි විනායන NS2 NP6 කියන වින්‍යාසය දරනවා. එතකොට අන්තිම උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කීයක් වෙන්න පුළුවන්ද? උපශක්ති මට්ටම කියන්නේ මේකනේ. ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 6ක් වෙන්න පුළුවන්. අන්තිම උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 6 විය හැකියි. උත්තරේ 1. 21 උත්තරේ 1. හරි. එහෙනම් ඔය ටික කරලා ඉවර නම් ඊළඟ මේ ටික ලකුණු කරගන්න. 20 වෙනි පිටුවේ 23 24 27 30 32 36 හරි ඔය ටික කරන්න. ඔය ටික කරන්න වීඩියෝ එක නවත්තලා ඔය ටික කරන්න ඊට පස්සේ අපි මේ විදිහට ඒ ටික සාකච්ඡා කරමු. වීඩියෝ නවත්තලා ඒ ප්‍රශ්න ටික කරන්න. හරි මම දැන් මේ ටික සාකච්ඡා කරන්න යන්නේ. ඔයා වීඩියෝ එක නවත්තලා ওই ප්‍රශ්න ටික කරලා තියෙන්න ඕන. හරි. ළමයි 23 වෙනි එක. 23 පරමාණු ක්‍රමාංකය 40 වන මූලද්‍රව්‍ය අවසාන උපශක්ති මට්ටමේදී ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 40 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d10 4p6 දැන් කීයද 10යි 20යි 30යි 36යි 5s2 38යි 2 40යි නේ බලන්න බලන්න 10යි 20යි 30යි 36යි 40යි ඔය තියෙන්නේ දැන් ළමයි මේක අවසාන උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව අන්තිම උපශක්ති මට්ටම කියන්නේ මෙයා සැබෑවට පිහිටන අවසාන උපශක්ති මට්ටම මේකයි ඒකේ අදහස සැබෑවටම තියෙන අවසාන උපශක්ති මට්ටමයි 5s එහෙනම් ඒක ඉලෙක්ට්‍රෝන දෙකයි එහෙනම් උත්තරේ 23 4
23 උත්තරේ 4. ඊළඟ 24. පරමාණු ක්‍රමාංකය 42 වන මූද්‍රව්‍යයෙන් සෑදෙන ධන 3 කැටයනේ අන්තිම උපශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. පරමාණු ක්‍රමාංකය 42 වන මූද්‍රව්‍යයෙන් සෑදෙන ධන 3 කැටයනේ අන්තිම උපශක්ති මට්ටමේ ඇති ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 42. එතකොට ළමයි මෙතනට එද්දී 40ක් තියෙනවනේ. 42යි කියන්නේ මෙතන තව දෙකක් එන්න ඕන. ඒ කියන්නේ මේක එකක් වෙලා මේක පහක් වෙන්න ඕන. ඔන්න ප්‍රතිසංවිධානය වෙන අවස්ථාව. ඒකේ ධන 3 කැටයනේ. එතකොට ධන 3යි කියන්නේ ඉලෙක්ට්‍රෝන 3ක් අයින් වෙන්න ඕන. ඉලෙක්ට්‍රෝන 3ක් අයින් වෙනවා කියන්නේ මෙතනින් එකක් අයින් වෙනවා. මෙතනින් දෙකක් අයින් වෙනවා. එතකොට මෙතන 3යි. එතකොට උපශක්ති මට්ටමේදී ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. දැන් එතකොට අවසාන උපශක්ති මට්ටම වෙන්නේ මෙයා නෑනේ දැන්. අන්තිම උපශක්ති මට්ටම වෙන්නේ මෙයා. එතකොට එතන ඉලෙක්ට්‍රෝන 3යි. එහෙනම් 24ට උත්තරේ 3. ඊළඟට 27. පරමාණු ක්‍රමාංක 43 වන එක්කෙනාගේ 43යි කියන්නේ ළමයි මොකද්ද? 5s2 මේක 5යි. බලන්න හරිස්සන නැද්ද කියලා. 10යි 20යි 30යි 36යි 5යි 43යි. ඒකේ ධන 4 කැටයන්. ධන 4 කියන්නේ ඉලෙක්ට්‍රෝන 4ක් අයින් වෙන්න ඕන. ඒ කියන්නේ මෙතනින් දෙකකුයි මෙතනින් දෙකකුයි. එතකොටත් තියෙන අවසාන එකේ D3 නේ. එතකොට දැන් මේක නෑනේ. මේක නැතුණා අවසාන උපශක්ති මට්ටම D ගේ ඉලෙක්ට්‍රෝන 3යි. එහෙනම් උත්තරේ අංක 3. උත්තරේ අංක 3 28 කියලා ඉන්නේ 30 පරමාණුක ක්‍රමාංකයේ 25 වන මූද්‍රව්‍යය 25යි. ඒතකොට ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 25යි කියන්නේ ළමයි මෙන්න මෙතන 5ක් වෙනවා. බලන්න එකතු කරලා 10යි 20යි 25යි. ධන 1 වන ධන 1යි කියන්නේ එක ඉලෙක්ට්‍රෝනයක් අයින් වෙනවා. ඒ කියන්නේ මෙතනින් එකක් අයින් වෙනවා. වායුමය කැටයන ප්‍රභේද සාධනව උපකල්පනය කරන්න. මෙම කැටයනික ප්‍රභේදයේ ඇති වියුක්ම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. ළමයි ඔයා බලන්න මේ උපශක්ති මට්ටම් සම්පූර්ණයෙන්ම පිරලා තියෙන්නේ. සම්පූර්ණ පිරලා නැත්තේ මේ දෙක විතරයි. ඒ දෙක විතරක් අපි ඇඳගත්තොත් හරිද? එතකොට කොහොමද එන්නේ? මේක 3D මේක 4S. එතකොට 3D මෙතන කීයද? 5යි 3D 5 4S කියන්නේ මෙහෙමයි. උන්ස් නීති අනුව අපි මේ වපුරවන්නේ. මේ පහ පවතින්නේ කොහොමද? ඔන්න ඔය විදිහට. හරි? උන්ස් නීති අනුව. එතන වියුක්ම යුගල් නොවුන ඉලෙක්ට්‍රෝන මෙතන 5ක් තියෙනවා. මෙතන එකයි ඔක්කොම 6ක් තියෙනවා. එහෙනම් වියුක්ම ඉලෙක්ට්‍රෝන 6යි. එහෙනම් උත්තරේ වෙන්නේ 4. 30 උත්තරේ 4. 30 උත්තරේ 4. ඊළඟ ප්‍රශ්නේ 32. කැල්සියම් සහ කැල්සියම්ගේ පරමාණු ක්‍රමාංකය 20යි. ඊට පස්සේ සිංක්ගේ 30යි. අපි එන ඒ දෙකේම ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියා ගමු. දෙන්නගෙම ධන දෙකයි. මම ඉස්සරහම කැල්සියම්ගේ ලියනවා 1s2 2s2 2p6 3s2 3p6 4s2 කියන එක ලියනවා. එතකොට එයාගේ 2+ කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන දෙක අයින් වෙලා. සිංගල් ලියුවොත් 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d10. එයා 2+ කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන දෙක අයින් වෙලා. පිටම උපශක්ති මට්ටමේ නැහැ ඉන්නේ. මෙයානේ පිටින්ම ඉන්නේ. 4s කෙනෙක් කෙනානේ. ඒක 3d10. ඔන්න ඔහොම. දැන් ඔය ගැනයි ප්‍රශ්න අහලා තියෙන්නේ. අපි බලමු. ආයන දෙකේම පිටස්තර P උපකවචයේ ඉලෙක්ට්‍රෝන 6ක් ඇත. 6 බැගින් ඇත. පිටස්තරම P කියන්නේ මෙයාගේ 3p මෙයාගේ 3p. ඉලෙක්ට්‍රෝන 6 බැගින් තියෙනවා කියන එක හරි. හරි. ආයන දෙකේම පිටස්තර කවචයේ ඉලෙක්ට්‍රෝන 18 බැගින් ඇත. ළමයි මෙයාගේ පිටස්තරම කවචය කියන්නේ මේක. ශක්ති මට්ටම. උපකවචය කියද්දී උපශක්ති මට්ටම, කවචය කියන්නේ ශක්ති මට්ටම. මෙතන ඉලෙක්ට්‍රෝන 8යි. මෙතන
ඉලෙක්ට්‍රෝන 18යි. එහෙනම් මොකද වෙන්නේ? ඒක වැරදි. කැල්සියම් 2+ අයනයේ පිටස්තර වුණු කවචයේ ඉලෙක්ට්‍රෝන 8ක්ද සින්ක් 2+ අයනයේ පිටස්තර වුණු කවචයේ ඉලෙක්ට්‍රෝන 18ක්ද ඇත. ඒක හරි. C හරි. A හරි C හරි. D අයනයේ පිටස්තර වුණු කවචයේ ඉලෙක්ට්‍රෝන 8 මේකින් ඇත වැරදි. එහෙනම් උත්තරේ වෙන්නේ A සහ C. උත්තරේ 5 එතකොට. 32 උත්තරේ 5. උත්තරේ 5 මොකද්ද? A සහ C. 36 ආවර්තනයේ 4 වන ආවර්තයේ පරමාණු වල ශක්ති මට්ටම් වල ඉලෙක්ට්‍රෝන පිරීමේ අනුපිළිවෙල. 4 වෙනි එකේ අපි කොහොමද මේ ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ? 4s ට පස්සේ 3d ට පිරෙන්නේ. ඊළඟ පිරෙන්නේ 4p ට. නේද? එතකොට 4s 3d 4p කියන උත්තරේ 3. ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියද්දී අපි දන්නවනේ දැන් පුරුදුයි. ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ කොහොමද? 4s ට පස්සේ 3d 3d ට පස්සේ 4p. එන උත්තරේ අංක 3. 36 උත්තරේ අංක 3. උත්තරේ අංක 3. හරි? ඊට පස්සේ හරි නේද? ඔච්චරයි. නේද? ඔච්චරයි. හරි? එහෙනම් ළමයි අපි අද දවසේ වැඩේ පටන් ගන්න යන්නේ ක්වොන්ටම් අංක කියන කොටස. හරි? හොඳට තේරුම් ගන්න. මම ක්වොන්ටම් අංක පුංචි කාරණා විතර කියලා දෙන්නයි යන්නේ. ඒ නිසා හොඳට අහන් ඉන්න තේරුම් ගන්න. හරි? ළමයි හරිම සරලයි. ඔයාලට අමාරු කරලා උගන්වලා තියෙනවා වෙන්න පුළුවන්. නමුත් වැඩේ හරිම සරලයි. ළමයි මම මිනිස්සෙක්ගේ ඇඩ්‍රස් එකක් ලියනවා. අපි හිතමු අපි ගමු මෙන්න මෙහෙම. අපි ඇඩ්‍රස් එක ලියමු අයේෂා පෙරේරා. හරිද? නම්බර 5-7 සමගි මාවත නුගේගොඩ. අපි මේ ගත්ත ළමයි අයේෂා කියන කෙනාගේ ඇඩ්‍රස් එක. එතකොට අපි අයේෂාව හොයාගෙන ගියොත් මුලින්ම යන්න ඕනේ කොහාටද? අපි මුලින්ම යන්න ඕනේ නුගේගොඩට. නුගේගොඩට ගියාට කියලා අයේෂාව හම්බෙනවද? නැහැ. අපි නුගේගොඩ තියෙන පාරවල් වල සමගි මාවත කියන පාර හොයාගන්න ඕන. එහෙනම් අපි දෙවෙනිට යන්නේ සමගි මාවතට. අපිට අයේෂාව හම්බෙනව නැහැ. මොකද සමගි මාවතේ ගෙවල් ගොඩක් තියෙනවා. ඒකෙන් මේ නම්බර මේ 7-5 කියන ගේ හොයාගන්න ඕන. එහෙනම් ඊළඟට අපි කරන්න ඕනේ අදාළ ගෙදර හොයාගන්න ඕන. අවසාන වශයෙන් ගෙදර දොරට තට්ටු කරපුවාම ගෙදර අයේෂා විතරක් නෙමෙයි ඉන්නේ. අයේෂාගේ නෑ අයෝ ඉන්නවා. අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ. එහෙනම් අපි අයේෂාව කියන නම දැනයි යන්න ඕන. අයේෂාව මුණ ගැහෙන්න න. එහෙනම් පුද්ගලයෙක් අපිට හොයාගෙන යද්දී ඒ පුද්ගලයාට අදාළව මේ කාරණා හතර අවම වශයෙන් අපි දැනගෙන ඉන්න එපේ. මේ කාරණා හතර එයා ඉන්න ටවුන් එක මොකද්ද? ඒ ටවුන් එකේ මොන පාරද? ඒකේ මොන ගෙදරද? ඒ ගෙදර කවුද මෙයා? නම මොකද්ද? ඔය කියන කාරණා හතර දන්නවනම් අපි හරියටම මිනිස්සෙක්ව ඉන්න ස්ථානේ ඉන්න තැන හරියට නිරූපණය කළා හා සමානයි. ළමයි ඔය විදිහට අපි නිකන් හිතන්නකෝ නිකන් මම මේ කියන දේ හිතලා බලන්න. හරි? අපි පරමාණුවක් ඇතුලේ දැන් මම මේක සංකල්පනාත්මක රූපේ මෙහිම අඳින්නම්. මම කිව්වා සැබෑවට තියෙන රූපේ මේ ස්වරූපයක් ගන්නෙ නැහැ කියලා. එතකොට අපි පරමාණුවක හිතන්න ක්ලෝරින් පරමාණු.
ක්ලෝරින් පරමාණුවට ඉලෙක්ට්‍රෝන 17ක් තියෙනවා. අපි යම් ඉලෙක්ට්‍රෝනයක් හොයාගෙන මේ පරමාණු ඇතුළට ඇතුළු වෙනවා. එතකොට අපි මුලින්ම නුගේ ගොඩට ගියා වගේ අපිට සිද්ධ වෙනවා ඒ ඉලෙක්ට්‍රෝනයේ තියෙන ශක්ති මට්ටම මොකක්ද කියලා මුලින්ම හොයාගන්න. අපි මෙතන අයේෂව හොයාගෙන ගියා වගේ අපි යම් ඉලෙක්ට්‍රෝනයක් හොයාගෙන මේ යන්නේ. එතකොට අපිට සිද්ධ වෙනවා ඉලෙක්ට්‍රෝනයේ තියෙන ශක්ති මට්ටම මොකක්ද කියලා මුලින්ම හොයාගන්න. හරියට අපි නුගේ ගොඩට ගියා වගේ මුලින්ම අපිට යන්න සිද්ධ වෙන්නේ මොකද්ද? ඒ ඉලෙක්ට්‍රෝන තියෙන ශක්ති මට්ටම. ශක්ති මට්ටමට ගියා කියලා අපිට අදාළ ඉලෙක්ට්‍රෝනය හම්බ වෙනවද? නෑ. ඇයි? නුගේ ගොඩට ගියා කියලා අපිට අයේෂව හම්බුනේ නෑ. ඒ නුගේ ගොඩ පාරවල් ගොඩක් තියෙනවා. එහෙනම් ශක්ති මට්ටමෙත් උපශක්ති මට්ටම් ගොඩක් තියෙනවා. එහෙනම් අපි ඊළඟට යන්න සිද්ධ වෙනවා උපශක්ති මට්ටම. මේ ඉලෙක්ට්‍රෝනයේ පවතින උපශක්ති මට්ටම මොකද්ද? තේරුණාද? ඊළඟ අපිට බලන්න වෙනවා මෙයා ඉන්නේ උපශක්ති මට්ටම මොකද්ද කියලා. දැන් උපශක්ති මට්ටමට ගියා කියලා අපිට මෙයාව හම්බ වෙනවද? හම්බෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි හතරවෙනි ශක්ති මට්ටමට ගියා. හරිද? එතන හතරවෙනි ශක්ති මට්ටමේ S P D F කියලා උපශක්ති මට්ටම් හතරක් තියෙනවා. දැන් එතකොට අපි ශක්ති මට්ටම දැනගත්තට හරියන්නේ ඉලෙක්ට්‍රෝන හොයාගන්න එයා ඉන්නේ මොන උපශක්ති මට්ටමේද කියලා දැනගන්න ඉන්න ඕන. අපි තුමු එයා ඉන්නේ P උපශක්ති මට්ටමේ කියලා. ඔන්න දැන් අපි P උපශක්ති මට්ටමට ගියා. අපිට එයාව හම්බෙයිද? නෑ. ඇයි? P උපශක්ති මට්ටමේ මොනවද තියෙන්නේ? Px Py Pz කියලා කාක්ෂික තුනක් තියෙනවා. එහෙනම් අපි දැනන් ඉන්න ඕන මොකද්ද? මේ කාක්ෂික තුනෙන් මොන කාක්ෂිකයේද මේ ඉලෙක්ට්‍රෝනේ තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි හරියට සමගි මාවතට ගිහිල්ලා ඒ මාවතේ ගෙවල් ගොඩක් තියෙනවා. ඒකින් අපි අයේෂින ගේ හොයා ගන්නවා වගේ උපශක්ති මට්ටමට ගිහිල්ලා ඒ උපශක්ති මට්ටමේ මොන කාක්ෂිකයේද ඉලෙක්ට්‍රෝනේ ඉන්නේ. ඉලෙක්ට්‍රෝනේ ඉන්නේ අපි හොයන එක නෑ ඉන්නේ. හරිද? ඒක හොයා ගන්න ඕන. අපි ඕන කාක්ෂිකයක් දැන් හොයාගත්තා. කාක්ෂිකයටත් ගියා. දැන් කාක්ෂිකයකට ගියාට පස්සේ අපි දන්නවා මොකද්ද? ඒකේ කාක්ෂිකයක් මම මේ පොදුකින් නිරූපණය කළොත් ඒකේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. එක්කෙනෙක් දක්ෂිණාවර්ත භ්‍රමණය අනිත් එක වාමාවර්ත භ්‍රමණය. එහෙනම් අපි අවසාන වශයෙන් කාක්ෂිකයකට ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ඒ දෙන්න වෙනස් වෙන්නේ අනිත් සියලු ගුණ සමානයි. වෙනස් වෙන්නේ මොනවලින්ද? භ්‍රමණයෙන් විතරයි. එහෙනම් මේ ඉලෙක්ට්‍රෝනයට අදාළව භ්‍රමණයත් අපි දැනන් ඉන්න ඕන. ඔයා නිකන් හිතන්න ඉලෙක්ට්‍රෝනයකට අදාළව එයාගේ ශක්ති මට්ටම, එයා ඉන්න උපශක්ති මට්ටම, එයාගේ ඉන්න කාක්ෂිකේ, එයාගේ භ්‍රමණය කියන කරුණු හතරම නිරූපණය කළොත් හරියට අර මිනිස්සෙගේ ඇඩ්‍රස් එකක් නිරූපණය කළා හා සමානවම ඉලෙක්ට්‍රෝනේ විස්තර වෙනවා. ඉලෙක්ට්‍රෝනේ සම්බන්ධ විස්තර වෙනවා. දැන් අයේෂා කියන කෙනා සම්බන්ධව මේ ඇඩ්‍රස් එකකින් විස්තර වෙනවනේ. එයා ඉන්නේ නුගේගොඩ, සමගි මාවතේ, නම්බර 5න් 7 කියන ගෙදර, අයේෂා පෙරේරා කියන නමින්. ඒ වගේ මෙතන ඉලෙක්ට්‍රෝනයේ ශක්ති මට්ටම මෙච්චර ශක්ති මට්ටමක් දරන, මෙච්චර උපශක්ති මට්ටමක් දරන මෙන්න මේ කාක්ෂිකය තුල මෙන්න මේ භ්‍රමණයෙන් මේ ඉලෙක්ට්‍රෝනේ පවතිනවා කියන කතාව නිරූපණය වෙනවා. ඒ කියන්නේ මෙතනින් ඉලෙක්ට්‍රෝනයේ සම්බන්ධව නැත්නම් ඉලෙක්ට්‍රෝනයේ ඇඩ්‍රස් එකයි මේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට මිනිස්සෙක්ගේ ඇඩ්‍රස් එක වගේ මෙතනක් තියෙන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝනයට ඇඩ්‍රස් එකක්. ඔය කාරණා හතර දැනගෙන අපි පරමාණු ඇතුළේ රිංගුවොත් අපි හොයන්නේ ඉලෙක්ට්‍රෝනේ අනිවාර්යෙන් අපිට හොයා ගන්න පුළුවන්. මුලින්ම ශක්ති මට්ටම මොකද්ද? ඊට අදාළ උපශක්ති මට්ටම මොකද්ද? ඊට අදාළ කාක්ෂිකය මොකද්ද? ඉලෙක්ට්‍රෝනේ භ්‍රමණය මොකද්ද කියන කාරණා හතර හොයන් ගියොත් ළමයි අපිට වරදින්න නැතුව හරියටම මේ ඉලෙක්ට්‍රෝනේ මේකයි කියලා හොයන් යන්න පුළුවන්. හරිද? ඉතින් ළමයි ඉලෙක්ට්‍රෝනයකට මිනිස්සෙට ඇඩ්‍රස් එකක් පවතිනවා වගේ ඉලෙක්ට්‍රෝනයකට ඇඩ්‍රස් එකක් හදන්නයි අපි යන්නේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝනයේ ඇඩ්‍රස් එක හදද්දී අපි මේ විස්තර නිරූපණය කරන්න දැන් ළමයි ශක්ති මට්ටම නිරූපණය කරන්න අපි යොදන සංකේතය අපි සිම්පල් n කියලා යොදනවා. උපශක්ති මට්ටම නිරූපණය කරන්න අපි යොදන සංකේතය l කියලා දානවා. කාක්ෂිකය නිරූපණය කරන්න අපි යොදන සංකේතයට අපි දානවා ml කියලා. භ්‍රමණය නිරූපණය කරන්න අපි යොදන අංකයට අපි දානවා ms කියලා. එතකොට n l ml ms කියන ඒ වලින් මේ හතර තමයි නිරූපණය කරන්නේ. මොනවාද? එයා ඉන්න ශක්ති මට්ටම, එයාගේ උපශක්ති මට්ටම, එයාගේ කාක්ෂිකය, එයාගේ භ්‍රමණය. එතකොට මේ විස්තර මේ ශක්ති මට්ටම ගැන විස්තරේ, උපශක්ති මට්ටම ගැන විස්තරේ, කාක්ෂිකය ගැන විස්තරේ, භ්‍රමණය ගැන විස්තරය
කියන විස්තර 4 අපි නිරූපණය කරන්නේ හරියට අපේ දුරකථන අංකය වගේ. දැන් ඔයා උදාහරණයක් විදිහට ළමයි අපි දුරකථන අංකයක් වෙනුවට අකුරු සමූහයක් පාවිච්චි කළා නම් අංක 10ට අකුරු 10ක් පාවිච්චි කරනවා නම් අපිට හරි අමාරුයිනේ. දැන් විස්තරයක් නිරූපණය කරන්න හරි පහසු ක්‍රමයක් තමයි ඒ විස්තරය අංකයකින් නිරූපණය කිරීම. ඒ නිසා අපි ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකයේ භ්‍රමණය කියනවා මෙවුවා අංක වලින් තමයි පෙන්වන්නේ. හරිද? අංක වලින් තමයි පෙන්වන්නේ. මේ විදිහට අංක වලින් පෙන්නලා මේ කාරණා 4 නිරූපණය කිරීම තමයි මේකෙදි කරන්නේ. මෙන්න මේ විදිහට යොදන අංක වලට අපි කියනවා ක්වොන්ටම් අංක කියලා. ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකයේ භ්‍රමණය කියන ඒවා නිරූපණය කරන්න අපි යොදන අංක වලට අපි කියනවා ක්වොන්ටම් අංක කියලා. එතකොට ඒ එක ඉලෙක්ට්‍රෝනයකට අදාළව ඒතර කාරණා කීයක් නිරූපණය වෙන්න ඕනද? කාරණා 4ක් නිරූපණය වෙන්න ඕන. ඒ කියන්නේ එයාට අදාළව මේ කාරණා 4 නිරූපණය කරන්නේ අංක 4කින්. මේ අංක 4 සෙට් එකට අපි කියනවා ක්වොන්ටම් අංක කුලකය කියලා. එතකොට මේ ක්වොන්ටම් අංක කුලකය කියන එකට අංක 4ක් තියෙනවා. ඒ අංක 4ෙන් මොනවද නිරූපණය කරන්නේ? ඒ ඉලෙක්ට්‍රෝනයේ ශක්ති මට්ටම, ඒ ඉලෙක්ට්‍රෝනයේ උපශක්ති මට්ටම, ඒ ඉලෙක්ට්‍රෝනයේ පවතින කාක්ෂිකය සහ ඒ ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණය. හරි සරලයි. ඒක හරියටම අර මිනිස්සෙගේ ඇඩ්‍රස් එකක් වගේ. මිනිස්සෙගේ වෙනසකට තියෙන මිනිස්සෙගේ ඇඩ්‍රස් එක වචන වලින් අපි නිරූපණය කරන්නේ. ඉලෙක්ට්‍රෝන ඇඩ්‍රස් වල ඇඩ්‍රස් එක අංක 4කින් නිරූපණය කරන්නේ. හරිනේ? එහෙනම් ළමයි ශක්ති මට්ටම නිරූපණය කරන්න යොදන මේ අංක වලට මේ අංක සංකේත තමයි කියන්නේ. අංක වලට අපි කියනවා ප්‍රධාන ක්වොන්ටම් අංකය කියලා. ඊළඟට ඉලෙක්ට්‍රෝනයේ උපශක්ති මට්ටම නිරූපණය කරන්න යොදන මේ අංකයට අපි කියනවා උද්දිගංශ ක්වොන්ටම් අංකය කියලා. ඊට පස්සේ කාක්ෂිකය නිරූපණය කරන්න යොදන අංකයට අපි කියනවා චුම්බක ක්වොන්ටම් අංකය කියලා. ඒ ඉලෙක්ට්‍රෝන භ්‍රමණය නිරූපණය කරන්න යොදන අංකයට අපි කියනවා භ්‍රමණ ක්වොන්ටම් අංකය කියලා. එතකොට මුල් වරට ඉගෙන ගන්න ළමයෙක් නම් උද්දිගාංශ ක්වොන්ටම් අංකය, චුම්බක ක්වොන්ටම් අංකය කියන නමත් එක්ක ඔය ඇලිලා මොකද්ද ඇයි මෙහි විදිහේ නමක් දැම්මේ කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. ඒ කියන්නේ හිතන්න යන්න එපා. ඒක තවත් නමක් විතරයි. ඒ නම ඇයි එහෙම වැටුනේ කියලා හිතන්න යන්න ඕනේ. හරි? තේරුණානේ? ඒ නිසා ඒක තවත් නමක් විතරයි. නමත් එක්ක ඇලෙන්න යන්න එපා. හරිද? මොකද්ද උද්දිගාංශ කියන්නේ? මොකද්ද චුම්බක කියන්නේ? මේක මහා අමාරු දෙයක් නෑ. ඒක තනිකර නමක් විතරයි. ඉතින් එහාට ඉගෙන කතා කරන්න දෙයක් නෑ. ඒක තුල නිරූපණය කරන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංකයෙන් නිරූපණය කරන්නේ ශක්ති මට්ටම, උද්දිගංශ ක්වොන්ටම් අංකය කියන අංකය නිරූපණය කරන්නේ උපශක්ති මට්ටම, කාක්ෂිකය නිරූපණය කරන්නේ චුම්බක ක්වොන්ටම් අංකය කියන අංකයෙන්, භ්‍රමණය නිරූපණය කරන්නේ භ්‍රමණ ක්වොන්ටම් අංකය කියන අංකයෙන්. එච්චරයි. හරි සරලයි. එහෙනම් ළමයි මේ 4 ගැන තමයි අපි කතා කරන්න යන්නේ. හරිද? ඔය 4 ගැන තමයි කතා කරන්න යන්නේ. එහෙනම් ඔයා බලන්න මාතෘකාව 63 වෙනි පිටුවේ හරි 63 වෙනි පිටුවේ මාතෘකාව දෙනවා ක්වොන්ටම් අංක. බලන්න භෝගයේ ආකෘතිය මගින් ශක්ති මට්ටම් හඳුන්වා දුන්නු නමුත් ඉලෙක්ට්‍රෝනයේ පිහිටීම පැහැදිලි කිරීමට එය ප්‍රමාණවත් නොවන බව පැහැදිලි වේ. අපි ලියමු මක් නිසාද කඩේන වන්ද ලියන්නේ මක් නිසාද ඉලෙක්ට්‍රෝනයේ පවතින්නේ මක් නිසාද ඉලෙක්ට්‍රෝනයේ පවතින්නේ ශක්ති මට්ටම් තුල පවතින උපශක්ති මට්ටම් හි අන්තර්ගත වන මක් නිසාද ඉලෙක්ට්‍රෝනයේ පවතින්නේ ශක්ති මට්ටම් තුල පවතින උපශක්ති මට්ටම් හි අන්තර්ගත වන කාක්ෂික තුලය හරි බලන්න ඊළඟට මේ නිසා ප්‍රධාන ක්වොන්ටම් අංකයට අමතරව ඉලෙක්ට්‍රෝනයේ පිහිටීම පිළිබඳ විස්තර කිරීමට තවත් රාශීන් කිහිපයක් අවශ්‍ය වේ. මෙම රාශීන් සියල්ල පොදුවේ රතු පැනෙන් ලියා ගන්න ක්වොන්ටම් අංක සාමාන්‍ය එතන දින ලෙස හැඳින්වේ. හරි. දැන් රතු නොවන වෙන පාට පැනකින් ලියා ගමු. කඩේක මත ක්වොන්ටම් අංක යනු කඩේක මත ලියන්න ක්වොන්ටම් අංක යනු පරමාණුවක් තුල පවතින ඉලෙක්ට්‍රෝනයක ක්වොන්ටම් අංක යනු පරමාණුවක් තුල පවතින ඉලෙක්ට්‍රෝනයක පිහිටීම
ශක්තිය අවකාශයේ ව්‍යාප්තිය සහ භ්‍රමණය. අවකාශයේ ව්‍යාප්තිය සහ භ්‍රමණය සම්පූර්ණයෙන්ම පැහැදිලි කිරීමට යොදා ගන්න අංක කිහිපයක් වෙයි. සම්පූර්ණයෙන්ම පැහැදිලි කිරීමට යොදා ගන්න අංක කිහිපයක් වෙයි. අංක කිහිපයක් වෙයි. හරි. ළමයි ක්වොන්ටම් අංක ප්‍රධාන වර්ග 4කි. ක්වොන්ටම් අංක සංකේත ටික අපි ලියා ගමු මුලින්ම. මොනවාද? n අනිත් එක l අනිත් එක ml මේක මෙහෙම ලියන්නේ m ඊට පස්සේ කුඩාවට l ඊළඟ එක ms ලියන්න බලන්න ඔතන තියෙන ඉන්නේ ඊට පස්සේ ඒකට පල්ලෙහායින් කඩේක් තියෙනවා ඒක මත එයාගේ නම ලියා ගන්නයි කියන්නේ රතු පෑනෙන් අපි ලියමු n යටින් ලියන්න සිම්පල් n යටින් ලියන්න ඒකේ නම ප්‍රධාන ක්වොන්ටම් අංකය L යටින් ලියන උද්දිගාංශ ක්වොන්ටම් අංකය ඊළඟට ml යටින් ලියන චුම්බක ක්වොන්ටම් අංකය ms යටින් ලියන භ්‍රමණ ක්වොන්ටම් අංකය හරි එහෙනම් මුලින්ම ප්‍රධාන ක්වොන්ටම් අංකය ඒක තමයි සිම්පල් n වලින් සංකේතවත් කරන්නේ. හරි. ළමයි එහෙනම් ඊටම පැහැදිලි මොකද්ද ප්‍රධාන ක්වොන්ටම් අංකය කියන එකේ පෙන්වන්නේ? ශක්ති මට්ටම. එච්චරයි. හරි සරලයි. මේ ක්වොන්ටම් අංක කියලා මහා ප්‍රාණ දෙයක් ඉගෙන ගන්න නෑ. අර මම කියලා දුන්නු ක්‍රමයට බැලුවා නම් හරිම සරලයි. හරි. එහෙනම් අපි ලියමු ශක්ති මට්ටම මේකෙන් පෙන්වන්නේ. ලියන්න සාමාන්‍ය පෑනේ ප්‍රධාන ක්වොන්ටම් අංකය කියන එක යටින් තියෙන කඩේර මත ලියන්න මෙමගින් පරමාණුවක ප්‍රධාන ශක්ති මට්ටම නිරූපණය කරනු ලබයි. මෙමගින් පරමාණුවක ප්‍රධාන ශක්ති මට්ටම නිරූපණය කරනු ලබයි. මෙමගින් පරමාණුවක ප්‍රධාන ශක්ති මට්ටම නිරූපණය කරනු ලබයි. හරි? ප්‍රධාන ශක්ති මට්ටම නිරූපණය කරනු ලබයි. ළමයි. දැන් ළමයි මේ ශක්ති මට්ටම හරි සරලයි. මොකද්ද? මේ n වල අගයට අපි ළමයි n සඳහා එකේ සිට ධන අනන්තයේ තෙක් ඕනම පූර්ණ සංඛ්‍යාවක් පාවිච්චි කරන්න පුළුවන්. තේරුණා නේද? එක කිව්වොත් පළවෙනි ශක්ති මට්ටම, දෙක කිව්වොත් දෙවෙනි ශක්ති මට්ටම, තුන කිව්වොත් තුන්වෙනි ශක්ති මට්ටම, අනන්තය කිව්වොත් අනන්තය වෙනි ශක්ති මට්ටම. එහෙනම් n සඳහා එකේ සිට ධන අනන්තයේ තෙක් ඕනම පූර්ණ සංඛ්‍යාවක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් රතු පෑන අරගෙන අපි ඒක ලියමු කොටුව ඇතුලේ. ලියන්න n සඳහා එකේ සිට ධන අනන්තය දක්වා ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් ගත හැකිය. හරි? ළමයි එහෙනම් ඔය කඩේර මත ලියන්න n සමානයි 1 මගින් මොකද්ද පළවෙනි ශක්ති මට්ටම නේද? අපි කියනවා k ශක්ති මට්ටම. නේද? අපි ඕලෙල් පන්ති k කියලානේ ඕක හඳුන්වන්නේ. ඊට පස්සේ n සමානයි 2 මගින් ලියන කඩේර මත l ශක්ති මට්ටම n සමානයි 3 මගින් m ශක්ති මට්ටම n සමානයි 4 මගින් n ශක්ති මට්ටම. හරි? යටි ලියන්න නිරූපණය කෙරේ. ඔය හතර ලියා ගන්න කඩේර මත යටි ලියන්න නිරූපණය කෙරේ.
යටි ලියන නිරූපණය කෙරේ. හරි. ළමයි. දැන් එතන ඉගෙන ගන්න තිබුණේ මොකක්ද? මේකට එක කියද්දි පළවෙනි ශක්ති මට්ටම, දෙක කියද්දි දෙවෙනි ශක්ති මට්ටම, තුන කියද්දි තුන්වෙනි ශක්ති මට්ටම, හතර කියද්දි හතරවෙනි ශක්ති මට්ටම, හය කියද්දි හයවෙනි ශක්ති මට්ටම, 10 කියද්දි 10වෙනි ශක්ති මට්ටම. ඔච්චරයි. එතකොට ඒක ඇතුලේ 아무ත් දෙයක් නෑ. ඕල් පන්ති ඉගෙන ගත්ත දේම තමයි තියෙන්නේ. හරි. එහෙනම් ඊළඟ එකට යන්නේ. මොකද්ද? උපශක්ති මට්ටම නිරූපණය කරන්නේ මොන අංකෙන්ද? අපි කියනවා ඒකට උද්දිගාංශ ක්වාන්ටම් අංකය කියලා. ඕකටම අපි තව නමක් කියනවා. ඇලෙයිලක් දාලා ලියා ගන්න මාතෘකාව ළඟ උද්දිගාංශ ක්වාන්ටම් අංකය ඇලෙයිලක් දාලා ලියා ගන්න. කෝණික ගම්‍යතා ක්වාන්ටම් අංකය. හරි. කෝණික ගම්‍යතා ක්වාන්ටම් අංකය. හරි. මොකද්ද මේකෙන් නිරූපණය කරන්නේ? මේකෙන්ට එන අංකෙන් නිරූපණය කරන්නේ උපශක්ති මට්ටම. එහෙනම් අපි ලියමු සාමාන්‍ය පැනල ලියන කඩේර මත මෙමගින් කිසියම් ශක්ති මට්ටමක පවතින උපශක්ති මට්ටම නිරූපණය කෙරේ. මෙමගින් කිසියම් ශක්ති මට්ටමක පවතින උපශක්ති මට්ටම නිරූපණය කෙරේ. හරි. ළමයි උපශක්ති මට්ටමනේ දැන් මේ කියන්නේ L නැත්නම් උද්දිගාංශ ක්වාන්ටම් අංකය කියන්නේ. ඕක බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් ඔයිට අදාළයි. ඒ මොකද ඒ කියන්නේ? L ට එන අගයන් බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් අදාළයි. ඒ මොකද්ද? ඒ කියන්නේ මේ L ගේ අගය n ට එන අංකය මත රඳාපවතිනවා. ඒ කියන්නේ n ට 1 වෙද්දි L ට එන්නේ බිඳුව විතරයි. n ට 2 වෙද්දි L ට එනවා බිඳුවයි 1යි. n ට 3 වෙද්දි L ට එනවා බිඳුව 1 2. හරිනේ. එතකොට බිඳුවේ සිට n ඍණ 1 දක්වා. දැන් n 3 වෙද්දි ඒකෙන් එකක් ගියාම 2යිනේ උත්තරේ. ඒ කියන්නේ බිඳුව ඉඳන් 2 දක්වා අගයන් ටික. 4 වෙද්දි බිඳුව 1 2 3. පේනවනේ? හරි. එහෙනම් ළමයි මෙතනින් මොකද්ද මේ පෙන්වන්නේ? උපශක්ති මට්ටමයි පෙන්වන්නේ. එතන උපශක්ති මට්ටම් අපි දන්නවනේ. උපශක්ති මට්ටම් ප්‍රධාන වශයෙන් කීයක් තියෙනවද? 4ක් තියෙනවා. එතන ඔය 4නේ මේ නිරූපණය කරන්න ඕනේ. උපශක්ති මට්ටම් 4 තමයි එහෙනම් මේකේ නිරූපණය කරන්න ඕනේ. හරි? මේ L වල අගේ. දැන් ළමයි L වල අගෙන් මේ උපශක්ති මට්ටම් ටික නිරූපණය කරන්න ඕනේ. ඒත් L වලට එනවා බිඳුව 1 2 3. ළමයි බිඳුව ආවහම ඒකෙන් පෙන්වන්නේ S කියන උපශක්ති මට්ටම. 1 ආවහම ඒකෙන් පෙන්වන්නේ P කියන උපශක්ති මට්ටම. 2 ආවහම ඒකෙන් පෙන්වන්නේ D කියන උපශක්ති මට්ටම. 3 ආවහම ඒකෙන් පෙන්වන්නේ F කියන උපශක්ති මට්ටම. ළමයි එහෙනම් මොකද්ද? එහෙනම් බලන්න වැඩේ හරිද කියලා. මේ බලන්න. මේකට ආව බිඳුව විතරනේ. එහෙනම් මේ තියෙන්නේ මොකද්ද? S කියන එක. මේ තියෙන්නේ මොකද්ද? S උයි P කියන එක. මේ තියෙන්නේ මොකද්ද? S P D කියන එක. හරිනේ? බිඳුව නම් S, එක නම් P, දෙක නම් D නේ. ඒකනේ මේකෙන් කියවෙන්නේ. මෙතන S උයි P D F කියන එක. ඉතින් ළමයි ගානට ගැළපිලා. අපි දන්නවනේ. අපි ඉගෙන ගත්තනේ පළවෙනි ශක්ති මට්ටමේ S උපශක්ති මට්ටම විතරයි තියෙන්නේ. දෙකේ S උයි P දෙකම තියෙනවා. තුනේ S P D තුනම තියෙනවා. හතරේ S P D F හතරම තියෙනවා කියලා අපි ඉගෙන ගත්තා. එහෙනම් ඒ කතාවත් ගැළපිලා තියෙන්නේ. එහෙනම් එතනින් තේරුම් ගන්න L ට එන අගය රඳාපවතින්නේ n ගේ අගය මත. එතකොට බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් ටික L ට අදාළයි. මොකද මේකෙන් පෙන්වන්නේ උපශක්ති මට්ටම. අපි දන්නවා උපශක්ති මට්ටම් මොනවද තියෙන්නේ කියන එක තීරණය වෙන්නේ ශක්ති මට්ටමේ අංකය අනුව. හරි සරලයි. ශක්ති මට්ටම 4 වෙද්දි තියෙන උපශක්ති මට්ටම් නොවි ශක්ති මට්ටම් 1 2 වෙද්දි තියෙන උපශක්ති මට්ටම් වෙනස් වෙනවා. ඒක පැහැදිලිනේ. එන ශක්ති මට්ටම අනුව තියෙන උපශක්ති මට්ටම් තීරණය වෙන්නේ. හරි සරලයි. ඒක තමයි මෙතනත් කියන්නේ. n ගේ අගය මත L ගේ අගය තීරණය වෙන්නේ. හරිනේ? එහෙනම් අපි ලියමු උතන උද්දිගාංශ ක්වාන්ටම් අංකය කියන එක යටි තියෙන කඩේරම ලියන්න මෙමගින් කිසියම් ශක්ති මට්ටමක පවතින උපශක්ති මට්ටම නිරූපණය කෙරේ. හරි? මෙමගින් කිසියම් ශක්ති මට්ටමක පවතින උපශක්ති මට්ටම නිරූපණය කෙරේ. හරි.
ඊට පස්සේ තියෙනවා කඩේල. ඊට පස්සේ තියෙනවා වාක්‍ය එල්හි අගේ එන්හි අගේ මත නගා පවතී. හරි? ඒක highlight කරගන්න. එල්හි අගේ එන්හි අගේ මත නගා පවතී කියන එක highlight කරගන්න. දැන් රතු පෑන අරගෙන කොටුව ඇතුළේ ලියා ගන්න මෙන්න මේ කතාව. හරි? ලියන්න. එල්හි අගය බිඳුවේ සිට n ඍණ 1 දක්වා ධන පූර්ණ සංඛ්‍යාවක් විය හැකිය. එල්හි අගය බිඳුවේ සිට n ඍණ 1 දක්වා ධන පූර්ණ සංඛ්‍යාවක් විය හැකිය. මේ තියෙන්නේ ඒක නේද? මෙයාට 1 වුණොත් මෙයාට එන්නේ බිඳුව විතරයි. මෙයාට 2 වුණොත් මෙයාට එන්නේ බිඳුව 1 විතරයි. මෙයාට 3 වුණොත් බිඳුව 1 2 විතරයි. මෙයාට 4 වුණොත් බිඳුව 1 2 3 විතරයි. දැන් කන්නේ ළමයි පල්ලෙහා දෙනවා එල්ට ලැබෙන අගය අනුව උපශක්ති මට්ටම හඳුනාගත හැකියි. එහෙනම් ළමයි ඔයාලා මේ මම මෙතන ලිව්වා වගේ බිඳුව නම් S රතු පෑනෙන් ලියා ගන්න. 1 නම් P, 2 නම් D, 3 නම් F කියන එක රතු පෑනෙන් ලියා ගන්න. ඔතන. එතන 64 පිටුවේ තියෙන්නේ. 64 පිටුවේ තියෙන්නේ. ඒක ලියා ගන්න. හරි. දැන් ඔය පළවෙනි උදාහරණ දෙක බලන්න. n සමාන 1 විට l ට එන්නේ බිඳුව විතරයි. ඒකේ තේරුම මොකද්ද? පළමු ශක්ති මට්ටමට s උපශක්ති මට්ටම පමණක් තියෙනවා කියන එක. ඊට පස්සේ n සමාන 2 විට l ට එනවා බිඳුව 1 කියන අංක දෙක. ඒ කියන්නේ දෙවෙනි ශක්ති මට්ටමට s p කියන උපශක්ති මට්ටම් දෙක තියෙනවා කියන එක. එහෙනම් ඔයාලා ওই ෆෝමැට් එකට 3 4 පුරවන්න බලන්න. 3 4 පුරවන්න බලන්න. 3 4 පුරවන්න බලන්න. ඔය විදිහට. හරි 3 4 පුරවන්න බලන්න. හරි එතකොට එන්නේ ළමයි n සමාන 3 විට l වලට බිඳුව, 1, 2 ඊට පස්සේ වාක්‍යය වෙන්නේ එම නිසා තෙවන ශක්ති මට්ටමට SP හා D යන උපශක්ති මට්ටම් 3 පවතී. අන්න එහෙමයි එන්න ඕන. ඊට පස්සේ හතරවෙනි එක n සමාන 4 විට l වලට බිඳුව, 1, 2, 3 ලියන්න ඕන ඊළඟ කඩේර මත. එම නිසා හතරවන ශක්ති මට්ටමට S P D හා F යන උපශක්ති මට්ටම් 4 පවතී. හරි? හරි නේද? හරි. එහෙනම් ළමයි පැහැදිලි මෙතනින් ඉගෙන ගත්ත දේ මොකද්ද? මේකෙන් පෙන්නුවේ උපශක්ති මට්ටම කවුද කියන එක. එහෙනම් උපශක්ති මට්ටමයි මේකෙන් පෙන්නුවේ. දැන් ඊළඟ එකෙන් පෙන්වන්නේ මොකද්ද? කාක්ෂිකය කියන්නේ මොකද්ද කියන එක. කාක්ෂිකය. හරි? එතකොට ළමයි කාක්ෂිකය කියන එක රඳාපවත ඉන්නේ උපශක්ති මට්ටම මත. ඒකේ උදාහරණයක් S ට කාක්ෂික 1යි. P ට කාක්ෂික කීයද? කාක්ෂික 3යි. D ට කාක්ෂික 5යි. තේරුණානේ? F ට කාක්ෂික 7යි. එහෙනම් උපශක්ති මට්ටම මත තමයි කාක්ෂික කීයද කියන එක තීරණය වෙන්නේ. එහෙනම් මෙතනත් එහෙමයි. L ගේ අගය අනුව තමයි ML ගේ අගය තීරණය වෙන්නේ. එහෙනම් ලියන්න චුම්බක ක්වාන්ටම් අංකය ඊට යටින් තියෙන කඩේර වල ලියන්න. මෙමගින් කිසියම් උපශක්ති මට්ටමක පවතින කාක්ෂික වර්ගය නිරූපණය කරනු ලබයි. කාක්ෂික වර්ගය නිරූපණය කරනු ලබයි. මෙමගින් කිසියම් උපශක්ති මට්ටමක පවතින කාක්ෂික වර්ගය නිරූපණය කරනු ලබයි. හරි? එතන තියෙනවා highlight කරගන්න. ML හි අගය L හි අගය මත රඳා පවතී. ML හි අගය L හි අගය මත රඳා පවතී. හරි. අපි බලමු. ඔන්න බලන්න ළමයි. දැන් අපි L වල අගය මත ML ගේ අගය රඳා පවතිනවා. කොහොමද එන්නේ අගය? ළමයි එන්නේ මෙහෙමයි. ඍණ L ඉඳන් ධන L දක්වා අගයන් ටික තමයි එන්නේ. ML දෙන්නේ ඍණ L ඉඳන් ධන L දක්වා අගයන්. අපි බලමු ඒක. L ට බිඳුව වුණොත්
ml තියෙන්නේ බිංදුව විතරයි. මොකද ඍණ බිංදුව ධන බිංදුව කියලා එකක් නැති නිසා. එක වුණොත් ml තියෙනවා ඍණ 1 බිංදුව ධන 1. අන්න දැක්කද? ඍණ L ඉඳන් ධන L දක්වා කිව්වේ ඒකයි. ඍණ 1 සිට ධන 1 දක්වා. දෙක වුණොත් ඒකේ තේරුම ඍණ 2 සිට ධන 2 දක්වා. ඒ කියන්නේ ඍණ 2 ඍණ 1 බිංදුව ධන 1 ධන 2. දැක්කනේ? ඍණ L ඉඳන් ධන L දක්වා කියන්නේ ඒකයි. එතකොට දෙක වුණොත් ඍණ 2 සිට ධන 2 දක්වා. ආගයන් ටික එනවා. තුන වුණොත් ඒකේ තේරුම මොකද්ද? ඍණ 3 ඉඳන් ධන 3 දක්වා ආගයන්. ඒ කියන්නේ ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව ධන 1 ධන 2 ධන 3. දැක්කනේ? එහෙනම් තේරුම් ගන්න මේකෙන් පෙන්වන්නේ උපශක්ති මට්ටම. මේකෙන් පෙන්වන්නේ මොකද්ද? කාක්ෂිකය. බලන්න. බිංදුවයි කියන්නේ S, 1යි කියන්නේ P, 2යි කියන්නේ D, 3යි කියන්නේ F කියන එක අපි මෙතනින් ඉගෙන ගත්තානේ. L වල අගය මත. මේ L බිංදුව කියන්නේ S, L1 කියන්නේ P, L2 කියන්නේ D, L3 කියන්නේ F. ඉතින් දැන් හරියට ළමයි. S ට කාක්ෂික කීයද? 1යිනේ, එක කොටුවයිනේ. එක අංකයයි ඇවිල්ලා තියෙන්නේ. P ට කොටු 3යිනේ, අංක 3ක් ඇවිල්ලා තියෙනවා. D ට කොටු 5යිනේ, අංක 5ක් ඇවිල්ලා තියෙනවා. කාක්ෂික 5 තමයි ඔය තියෙන්නේ. F ට කාක්ෂික 7යි නැත්නම් කොටු 7යිනේ අපි අඳින්නේ. අංක 7ක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ අංක වලින් පෙන්නලා තියෙන්නේ මොනවාද? මේ කාක්ෂිකය මොකක්ද කියන එක තමයි. හරි? ඒ කියන්නේ මේ ධන ඍණ මේ අංකෙන් එයාගේ නමක් පෙන්වනවා. දැන් උදාහරණයක් අපි S ට විශේෂ නම් කතා කරන්නේ නැති වුණාට P ට අපි කතා කරන්නේ PX, PY, PZ කියලා නම් තුනක්. ඒතකොට මේකේ ධන එකකින් පෙන්වන්නේ ළමයි P කවුද? X. ඍණ එකකින් පෙන්වන්නේ PY ව. බිංදුවෙන් පෙන්වන්නේ PZ. එතකොට මෙව්වට ඒ විදිහට නම් පහ තියෙනවා. අපි නමුත් D ගේ නම් පහ අඳුරන්නේ නැහැ අපි. A මට්ටමේ D ගේ නම් පහ, F ගේ නම් 7 කතා කරන්නේ නැහැ. නැත්තම් මේ අංකයට අදාළව ඒකේ නමත් මොකක්ද කියලා කියවෙනවා. දැන් මෙතන P ගේ ධන ml ට ධන එක આવොත් ඒකෙන් කියන්නේ px. ml ට අදාළව ඍණ එක આવොත් ඒකෙන් කියන්නේ py. ml ට අදාළව බිංදුව આવොත් pz. ඒතර p ගේ කාක්ෂික තුන තමයි මේ අංක තුනෙන් පෙන්වන්නේ. හරි නේද? එහෙනම් ඍණ l සිට ධන l දක්වා අංක ml ට එනවා. එහෙනම් රතු පෑනෙන් කොටුව ඇතුළේ ලියා ගන්න. ml හි අගය ශුන්‍ය ඇතුළත්ව ml හි අගය ශුන්‍ය ඇතුළත්ව ඍණ l සිට ධන l දක්වා ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් විය හැකිය. ඍණ l සිට ධන l දක්වා ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් විය හැකිය. හරි? ළමයි අපේ විභාග වල අහනවා දැන් මෙතන බලන්න l ගේ බිංදුව වුණොත් මෙයාට එන උත්තරේ අංක සංඛ්‍යාව 1යි. මෙයාගේ අගය 1 වුණොත් මෙයාට එන අංක සංඛ්‍යාව 3යි. මෙයාට එන අගය 2 වුණොත් මෙයාට අංක 5ක් එනවා. මෙයාගේ අංකේ 3 වුණොත් මෙයාට අංක 7ක් එනවා. අපි විභාග වල අහනවා මෙයාගේ අංකي L වුණොත් මෙයාටනේ අංක සංඛ්‍යාව කීයද කියලා. දැන් කල්පනා කළා අංක කීයද? අංක ළමයි 2යි L ධන එකක ප්‍රමාණයක් එනවා. බලන්න L ට 3 දැම්මොත් කීයද එන්නේ? 3 වරක් 2 6යි 1යි 7යි. අංක 7ක් එවිල්ලානේ. L ට 2 આવොත් 2 වරක් 2 4යි 1යි 5යි. අංක 5ක් තියෙනවනේ. L ට 1 આવොත් 1 වරක් 2 2යි 1යි 3යි. අංක 3ක් තියෙනවනේ. එහෙනම් ළමයි අංක L ට L කියලා අංකය આવොත් එන අංක සංඛ්‍යාව 2යි L ධන 1 මගින් නිරූපණය වෙනවා. එහෙනම් ඔතන පල්ලෙහා කොටුවට පල්ලෙහෙට කඩේවල ලියා ගන්න වෙන පාට පැනකින් මෙමගින් ලැබෙන අගයන් සංඛ්‍යාව 2යි L ධන 1 මගින් දෙනු ලැබේ. 2යි L ධන 1 මගින් දෙනු ලැබේ. හරි? ළමයි ඊළඟට
ලියන්න ඊළඟ කාරණාව සාමාන්‍ය පෑනෙන් මෙමගින් ලැබෙන අගයන් සංඛ්‍යාව මගින් අදාළ උපශක්ති මට්ටමේ පවතින කාක්ෂික සංඛ්‍යාව දෙනු ලැබේ. මෙමගින් ලැබෙන අගයන් සංඛ්‍යාව මගින් අදාළ උපශක්ති මට්ටමේ පවතින කාක්ෂික සංඛ්‍යාව දෙනු ලැබේ. හරි. දැන් උදාහරණ බලන්න ළමයි. L සමානයි බිඳුව විට S උපශක්ති මට්ටම එකකින් කියවෙන්නේ. તો ml ට එන්නේ බිඳුව විතරයි. ඒ කියන්නේ අගයන් සංඛ්‍යාව එකකි. ඒ නිසා S උපශක්ති මට්ටමට ඇත්තේ එක් කාක්ෂයක් පමණයි. ඒ නිසා අපි අඳින්නේ එක කොටුවයි. L දෙක වෙද්දි L එක වෙද්දි ඒකින් කියවෙන්නේ P උපශක්ති මට්ටම. එතකොට ml දෙනවා ඍණ 1 බිඳුව ධන 1 කියලා අගයන් තුනක්. එතකොට ඒ නිසා P උපශක්ති මට්ටමට කාක්ෂික තුනක් පවතී. එතකොට P ට අපි කොටු තුනක් ඇඳලා පෙන්නනවා. ඔය ඊට පස්සේ තියෙන කොටු මම පුරවන්න. රෝම ඉලක්කම් 3 4. ඔය උඩ ෆෝමැට් එකට පුරවන්න බලන්න. රෝම ඉලක්කම් 3 4 උඩ ෆෝමැට් එකට පුරවන්න බලන්න. රෝම ඉලක්කම් 3 4. ඔය උඩ ෆෝමැට් එකට පුරවන්න බලන්න. හරි ළමයි දැන් ඔයාලා ලියන්න ඇති එතන L සමාන 2 විට D උපශක්ති මට්ටම කියලා print කරලා තියෙනවා. ඒතර ml ට ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 ඊතලයක් දාලා අගයන් සංඛ්‍යාව 5කි ඊළඟ වාක්‍ය එම නිසා D උපශක්ති මට්ටමට කාක්ෂික 5ක් පවතී කියලා D කියලා දාලා කොටු 5ක් ඇනලා පෙන්නන්න ඇති. ඊට පස්සේ හතරවෙනි එකට ml ඍණ 3 ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 ධන 3 අගයන් 7කි ඊළඟ වාක්‍යය ඒ නිසා F උපශක්ති මට්ටමට කාක්ෂික 7ක් පවතී එහෙම කියලා F කියලා දාලා කොටු 7ක් ඇඳලා පෙන්නන්න ඇති. ළමයි අර මම කොටුවක් ඇරියානේ ඒකේ ලියවෙන්න ඕනේ මෙන්න මේ කතාව. ml ට ධන 1 આવොත් ඒකෙන් පෙන්නන්නේ px බිඳුව આવොත් pz ඍණ 1 આવොත් py. එහෙනම් අපි ඒක කොටු ඇතුළේ ලියමු මෙන්න මෙහෙම. හරි? මෙන්න මෙහෙම. සාමාන්‍යයෙන් අපි රතු පෑනෙන් ලියනවා ml සමානයි ධන 1. ඒකෙන් පෙන්නන්නේ මොකද්ද? py px. හරි? ml සමානයි බිඳුව. ඒකෙන් පෙන්නන්නේ මොකද්ද? pz. ml සමානයි ඍණ 1. ඒකෙන් පෙන්නන්නේ මොකද්ද? py. හරි? එහෙනම් ළමයි මේ නිල් පාටින් ලියපු එක රතු පාටින් ඔයාලා ලියලා කොටු ඇතුළේ ලියන්න සාමාන්‍යයෙන් කියලා සාමාන්‍ය පෑනේ මේ රතු පාටින් ලියලා යටි ලියන්න නිරූපණය කෙරේ. එතකොට ඔය L වලට අගය එක වෙද්දී P උපශක්ති මට්ටමේ කාක්ෂික තුන තමයි මේ විදිහට නිරූපණය කෙරෙන්නේ. කොටු ඇතුළේ ලියන්න. හරි?
එතකොට ඔයාලා තේරුම් ගන්න ඕන දේ තමයි දැන් එතකොට මේකෙන් පෙන්වෙන්නේ මොකද්ද මේ පරමාණුය ඇතුලේ උපශක්ති මට්ටමක තියෙන කාක්ෂිකය කියන්නේ. හරි ඊළඟ අපි කතා කරන්නේ භ්‍රමණය නිරූපණය කිරීම. ළමයි භ්‍රමණය කියන එක ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකය කියන එක මත වෙනස් වෙන්නේ. එක ඉලෙක්ට්‍රෝනයක් දක්ෂිණාවර්තව භ්‍රමණය වෙනවා තමාවට, අනිත් එක වාමාවර්තව භ්‍රමණය වෙනවා. අපිට ඕක ඉලෙක්ට්‍රෝනේ දක්ෂිණාවර්තව භ්‍රමණය වෙන්නේ මොන හේතු නිසාද? වාමාවර්තව භ්‍රමණය වෙන්නේ මොන හේතු නිසාද කියලා කියන්න බෑ. අපි දන්න දේ තමයි දෙකින් එකක් අනිවාර්යෙන් දක්ෂිණාවර්තයි, දෙකින් එකක් අනිවාර්යෙන් වාමාවර්තයි කියලා. එච්චරයි අපි දන්නේ. ඒක නිසා අපි ඕක මෙතනදී ප්‍රකාශ කරන්නේ සම්භාවිතාවයක් අනුව. කොහොමද? දෙකින් එකක් දක්ෂිණාවර්තයි, දෙකින් එකක් වාමාවර්තයි. සම්භාවිතාවයේදී භාග සංඛ්‍යාවක් දෙන්න ප්‍රකාශ කරන්නේ. දක්ෂිණාවර්ත භ්‍රමණයට අපි ධන කියලා දානවා, වාමාවර්ත භ්‍රමණයට අපි ඍණ කියලා දානවා. ඒක අපි එතනින් කියවෙන්නේ දෙකින් එකක් දක්ෂිණාවර්ත භ්‍රමණය වෙනවා, කාක්ෂික ඇතුලේ දෙකින් එකක් වාමාවර්ත භ්‍රමණය වෙනවා. එතකොට මේකට මේ අංක ශක්ති මට්ටමේ අංකේ, උපශක්ති මට්ටමේ අංකේ, කාක්ෂික අංකේ මොක වුණත් මේකට එන අංක දෙක ධන භාගයේ සහ ඍණ භාගයේ පමණයි. එකෙන් පෙන්වන්නේ මොකද්ද? දෙකින් එකක් දක්ෂිණාවර්තයි, දෙකින් එකක් වාමාවර්තයි. හරි ඔන්න ඕකයි ඕකේ නිරූපණය කරන්නේ. එහෙනම් භ්‍රමණ ක්වාන්ටම් අංකය කියන එක අපි ලියමු. මෙමගින් කඩේට මත ලියන්න. මෙමගින් කිසියම් කාක්ෂිකයක පවතින ඉලෙක්ට්‍රෝනයක භ්‍රමණය. මෙමගින් කිසියම් කාක්ෂිකයක පවතින ඉලෙක්ට්‍රෝනයක භ්‍රමණය. වරහන් ඇතුලේ දක්ෂිණාවර්ත හෝ වාමාවර්ත. වරහන් ඇතුලේ දක්ෂිණාවර්ත හෝ වාමාවර්ත. වරහන් වහලා නිරූපණය කෙරේ. ලියන්න ඊළඟ කඩේල මත කාක්ෂිකයක් තුල පවතින ඉලෙක්ට්‍රෝන දෙකින් එක් ඉලෙක්ට්‍රෝනයක් දක්ෂිණාවර්තවත් අනෙක වාමාවර්තවත් භ්‍රමණය වන නිසා මෙම අංකය මගින් දෙකින් එකක් මෙන්න මෙහෙම දෙකින් එකක් දක්ෂිණාවර්ත භ්‍රමණය වන බවද දෙකින් එකක් වාමාවර්ත භ්‍රමණය වන බවද නිරූපණය කෙරේ. හරි ලියන ඊළඟ කාරණාව අනෙක් ක්වාන්ටම් අංක සඳහා කුමන අගය පැවතුනත් ms සඳහා පවතින්නේ ධන භාගය හෝ ඍණ භාගය පමණි. මේ ධන දෙකින් එක හෝ ඍණ දෙකින් එක පමණි. හරි. ළමයි ක්වාන්ටම් අංක වර්ග 4යි. නේද? මොනවාද මේ වර්ග 4 අංක වර්ග 4 මොනවාද පෙන්වන්නේ? මොකද්ද? මේ තියෙන්නේ
ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකය සහ යාලගේ භ්‍රමණය. එතකොට මම මේ දැන් ඉගෙන ගත්ත ටික සාරාංශගත කළොත් ශක්ති මට්ටම සංකේතවත් කරනවා n වලින්. හරිද? එතකොට මම n කියලා දාන අතන ඒක ලියලා තියෙන නිසා n ට තියෙන පුළුවන් අංක මොනවද? 1 සිට ධන අනන්තය දක්වා ඕනම සංඛ්‍යාවක් තියෙන්න පුළුවන්. හරි 1 2 3 ආදී ආකාරයෙන්. ඊළඟට සිම්පල් L වලින් පෙන්වන්නේ උපශක්ති මට්ටම. ඒක තීරණය වෙන්නේ n ගේ අගය මත. කොහොමද බිඳුවේ සිට n ඍණ 1 දක්වා අගයන් ටික. ඔයා එතකොට මේ මම නැවත සාරාංශගත කිරීමක් කරන්නේ ක්වොන්ටම් අංක ගැන ලියපු ටික. එතකොට n ගේ අගය 1 වෙද්දී L ට එන්නේ බිඳුව විතරයි. 2 වෙද්දී බිඳුව 1 කියන අංක එනවා. 3 වෙද්දී බිඳුව 1 2 විදිහට අංක එනවා. හරි. පැහැදිලි? ඊට පස්සේ ml කියන අංකයෙන් පෙන්වන්නේ කාක්ෂිකය. ඒක රඳා පවතින L ගේ අගය මත. කොහොමද? ඍණ L ඉඳන් ධන L දක්වා ඕනම අගයක් ගන්න පුළුවන්. හරි. L ට බිඳුව වෙද්දී මෙයාට එන්නේ බිඳුව විතරයි. හරිද? මම මෙතන ලියන L ගේ අගය බිඳුව වෙද්දී මෙයාට එන්නේ බිඳුව විතරයි. 1 වෙද්දී ඍණ 1 බිඳුව ධන 1 කියලා එනවා. 2 වෙද්දී ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 විදිහට එනවා. මම මේ L ගේ අගය මත මෙයාගේ තීරණය වීමයි මම මේ ලියුවේ. තේරුණාද? L ගේ අගය මත තමයි ml ගේ අගය රඳා පවතින්නේ. නේ? L ගේ අගය බිඳුව වෙද්දී ml දෙන්නේ බිඳුව විතරයි. 1 වෙද්දී ඍණ 1 බිඳුව ධන 1. 2 වෙද්දී ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2. තේරුණාද? එතකොට මම මේ සාරාංශගත කිරීමක් කළේ. L ගේ අගය අනුව බිඳුව 1 2 වෙද්දී මෙව්වල අගයන් එන විදිහ තමයි ඔය පෙන්නන්නේ. හරි? අවසානයේද? හරි ලේසි. මොනවාද? ms. එයාට ඉන්නේ අර අංක මොනවා වුණා? ධන භාගය හෝ ඍණ භාගය විතරයි. ධන භාගයෙන් දක්ෂිණාවර්ත භ්‍රමණය, ඍණ භාගයෙන් වාමාවර්ත භ්‍රමණය. එච්චරයි. මේකෙන් ශක්ති මට්ටමේ අංක, මේකෙන් උපශක්ති මට්ටමේ අංක, මේකෙන් අදාළ කාක්ෂිකය, මේකෙන් අදාළ භ්‍රමණය. එච්චරයි. හරි? එතකොට එහෙනම් ඔන්න පැහැදිලි. මේකෙන් පෙන්වලා තියෙන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝනයකට අනන්‍ය උපශක්ති මට්ටම, ශක්ති මට්ටම, කාක්ෂිකය, භ්‍රමණය. මන් නිකන් ඔයාලෙන් අහන්නේ කිසියම් මේ පෘථිවිය ඇතුලේ ඉන්න කිසියම් මිනිස්සු දෙන්නෙක්ට එකම ඇඩ්‍රස් දෙකක් තියෙන්න පුළුවන්ද? තියෙන්න බෑ. මොකද ඇඩ්‍රස් එකේ ඉන්න නගරේ, ඉන්න පාර, ඉන්න ගේ ඔක්කොම සමාන වුණත් අවසානයේ ඒ දෙන්නගේ නමින් ඇඩ්‍රස් එක වෙනස් වෙනවා. ඒ වගේ තමයි ළමයි. ඇඩ්‍රස් එකක් කෙනෙක්ට අනන්‍ය වුණා වගේම තමයි ශක්ති මේ පරමාණුවක් ඇතුළේ තියෙන ඉලෙක්ට්‍රෝනයක ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකය කියන කාරණා තුනම සමාන වෙලත් භ්‍රමණයෙන් හරි ඉලෙක්ට්‍රෝනයක මේ අංකය වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඉලෙක්ට්‍රෝනයක් සඳහා ලියන මේ අංක 4 තවත් ඉලෙක්ට්‍රෝනයක එම පරමාණුවෙන් තවත් ඉලෙක්ට්‍රෝනයක එන අංක 4ට සර්ව සම වෙන්න බෑ. හරියට මිනිස්සු දෙන්නෙක්ගේ ඇඩ්‍රස් දෙක සර්ව සම වෙන්න බෑ වගේ. අනිවාර්යෙන් එක අංකයකින් හරි ඒ දෙක වෙනස් වෙන්න ඕන. එහෙනම් මතක තියාගන්න එකම පරමාණු ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙකකට කවදාකවත් සමාන සර්ව සම අංක 4 බැගින් එන්න විදිහක් නැහැ. හරි නේද? කුලක දෙක එකිනෙකට සමාන වෙන්න බෑ. අංක 4ට කියන්නේ අපි කුලකයක් කියලානේ. මේ අංක 4 අපි ලියලා නිරූපණය කරපුවම කියවෙන්නේ කුලකයක් කියලා. දැන් උදාහරණයක් මම ලියලා පෙන්නන්නම්කෝ. අපි කියනවා යම්කිසි පරමාණුවක මෙන්න මෙහෙම 4 මේක කියන්නේ ශක්ති මට්ටමේ අංකේ, ඊළඟ එකකින් කියන්නේ උපශක්ති මට්ටමේ අංකේ, ඊළඟ එකකින් කියන්නේ මොකද්ද? කාක්ෂිකය, ඊළඟ එකකින් කියන්නේ භ්‍රමණය. ඔන්න ඔහොමයි අපි ලියන්නේ. දැන් ඔහොම ලිව්වහම එකකින් පෙන්වන්නේ දැන් මේ දින එක කුලකයක්. ඒක අංක 4ක් පෙන්නලා කියනවා. මේකෙන් කියවෙන්නේ 4 වෙනි ශක්ති මට්ටමේ
L එක කියන්නේ P උපශක්ති මට්ටමේ ml ධන එක කියන්නේ px කාක්ෂිකයේ දක්ෂිනාවර්ත භ්‍රමණයක් තියෙන ඉලෙක්ට්‍රෝනය ගැන තමයි මේ කියවෙන්නේ. දැක්කද? මේ තමයි ඉලෙක්ට්‍රෝනයේ ඇඩ්‍රස් එක. වෙනසකට කියන අපි සාමාන්‍ය මනුස්සයෙක් ඇඩ්‍රස් එක ලියන්නේ වචන වලින් වුණාට ඉලෙක්ට්‍රෝනයේ ඇඩ්‍රස් එක ලියලා තියෙන අංක 4. ශක්ති මට්ටම, උපශක්ති මට්ටම, කාක්ෂිකයේ භ්‍රමණය පෙන්වලා තියෙනවා. හතරවෙනි ශක්ති මට්ටමේ P කියන උපශක්ති මට්ටමේ px කියන කාක්ෂිකයේ දක්ෂිනාවර්ත භ්‍රමණය. පේනවද? එතකොට මෙන්න මේ කුලකය මේ අංක 4 මේ පරමාණු තුල තියෙන තවත් ඉලෙක්ට්‍රෝනයක මේ කුලකයට සර්ව සම වෙන්න බෑ. මේ කුලකය පරමාණුක ඉලෙක්ට්‍රෝනයක් සඳහා අනන්‍යයි. කවදාකවත් තව කෙනෙක්ගේ කුලකයක් එක්ක සර්ව සම වෙන්න බෑ. හරිද? එහෙනම් බලමු අපි ලියමු ඊළඟ කාරණාව ලියන්න බලන්න එතන දෙනවා කිසියම් පරමාණුක ඕනෑම ඉලෙක්ට්‍රෝනයක පිහිටීම NL ML හා MS යන ක්වොන්ටම් අංක 4 මගින් නිශ්චිත වශයෙන්ම හඳුනාගත හැකිය. ලියන කඩින මත එකම පරමාණුවක ඉලෙක්ට්‍රෝන දෙකක ක්වොන්ටම් අංක 4ම එකිනෙකට සමාන විය නොහැකිය. ක්වොන්ටම් අංක 4ම එකිනෙකට සමාන විය නොහැකිය. ලියන්න ඒකටම අවම වශයෙන් එක් ක්වොන්ටම් අංකයක් හෝ එකිනෙකට වෙනස් වේ. අවම වශයෙන් එක් ක්වොන්ටම් අංකයක් හෝ එකිනෙකට වෙනස් වේ. අවම වශයෙන් එක් ක්වොන්ටම් අංකයක් හෝ එකිනෙකට වෙනස් වේ. හරි? ළමයි ඔය අදහස් තමයි පෞලිගේ බහිෂ්කාර මූලධර්මයේ කියන එකකින් ඉදිරිපත්ලා තියෙන්නේ. එහෙනම් රතු පෑනින් කොටු ඇතුළු ලියා ගන්න. පරමාණුවක් තුල වූ කිසිදු ඉලෙක්ට්‍රෝන දෙකකට එකිනෙකට සමාන ක්වොන්ටම් අංක කුලක දෙකක් තිබිය නොහැකිය. එකිනෙකට සමාන ක්වොන්ටම් අංක කුලක දෙකක් තිබිය නොහැකිය. එකිනෙකට සමාන ක්වොන්ටම් අංක කුලක දෙකක් තිබිය නොහැකිය. හරි සාමාන්‍ය පැයෙන් ලියන්න කොටුවට යටින් එනම් n l සහ ml අගය n l හා ml අගය තේරුණාද? n l හා ml අගය එකිනෙකට සමාන වුවත් අනිවාර්යෙන් ms අගය වෙනස් විය යුතුය. අනිවාර්යෙන් ms අගය වෙනස් විය යුතුය. ළමයි දැන් ළමයි මේ ms අගයන් තියෙන්නේ දෙකයිනේ. ඒක නිසා මේ අගයන් තුනම සමාන වුණාට පස්සේ මෙවැනි අගයන් දෙකක් තියෙන නිසා කිසියම් කාක්ෂිකයක් ඇතුලේ දැන් ඔයාලා දන්නවා කාක්ෂිකයක් කියන එක ගත්තාම ඔයා බලන්න දැන් හයිඩ්‍රජන් අපි ගමුකෝ හීලියම්ගේ 1s කියන අවස්ථාව. එතකොට ශක්ති මට්ටමේ අංකය 1යි. උපශක්ති මට්ටම 0යි. නේද? L නේ S කියන්නේ L සමාන 0නේ. එතකොට L වලට 0යි ආවොත් M වලට අනිවාර්යෙන් 0යි. එතකොට මේ පෙන්නලා තියෙන පාක්ෂිකේ මොනවද වෙන්නේ? N 1යි L 0යි ML 0යි. දැන් ඕකට MS අගයන් ලිව්වොත් එක්ක එකක් ලියන්න පුළුවන් ධන භාගය. ඕකටම MS අගය තව එකක් ලියන්න පුළුවන් ඍණ භාගය. ඕකටම තව එකක් ලියන්න පුළුවන්ද? ඕකටම ලියන්න බෑ. මොකද කොහොමත් ඕකට ලියන්නේ මේ අංක තුන එක සමානයි. මේ අංක දෙකක් විතරක් තියෙන නිසා තව කුලකයක් ලියන්න බෑ. ඇයි? MS ධන භාගය කියලා ලිව්වා, MS ඍණ භාගය කියලා ලිව්වා. ආපහු ලිව්වොත් ආපහු ධන භාගය කියලා ලියන්න වෙන්නේ. ආපහු ධන භාගය කියලා ලියන්න බෑ. ඇයි ඒ ධන භාගය කියලා ලියන්න බැරි? මොන මූල ධර්මෙන්ද බිඳහෙන්නේ? පෞලි බහිෂ්කාර මූල ධර්මය. ඇයි පෞලි බහිෂ්කාර මූල ධර්මයෙන් කියවෙනවා එකම පරමාණුවක් ඇතුලේ හතරම සර්ව සම වෙච්ච ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙන්න බෑ. එතකොට මේකට
කුලක ලියන්න පුළුවන් උපරිමව 2යි. එතකොට කාක්ෂිකයකට වෙනස් කුලක 2යි ලියන්න පුළුවන්. තුන්වැන්නක් ලිව්වොත් මොනවද වෙන්නේ? එකිනෙකට සමාන කුලක දෙකක් ගොඩනැගෙන නිසා බිඳ වැටෙන්නේ පෞලි බහිෂ්කාර මූලධර්මය. ඒක නිසා පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් නොකිය කියලා තියෙනවා කාක්ෂිකයකට පිරෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන ගාන 2යි කියලා. මොකද කාක්ෂිකයකට ඉලෙක්ට්‍රෝන 3ක් පිරුණොත් මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන 3ක් පිරුණොත් දෙකක කුලක සර්ව සම වෙනවා. දෙකක කුලක සර්ව සම වෙන්න බැරි නිසා හැම වෙලේම කාක්ෂිකයකට පිරෙන උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2යි. එතකොට දෙකක් පිරුණොත් තමයි වෙනස් කුලක දෙකක් ලියන්න පුළුවන්. අංක 4 සෙට් දෙකක් ලියන්න පුළුවන් එතකොට. වෙනස් වෙච්ච කුලක දෙකක් ලියන්න පුළුවන් වෙන්නේ. එතකොටයි නිකන් හරි මේකට තුන්වෙනි ඉලෙක්ට්‍රෝනයක් පිරුණොත් ඒකට ලියන කුලකය කලින් ලියපු කුලකයක් එක්ක සමාන වෙලා බිඳ වැටෙන්නේ පෞලි බහිෂ්කාර මූලධර්මය. පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් තමයි එහෙනම් කියලා දෙන්නේ එහෙම ලියන්න බැහැයි කියලා. ඒක නිසා මතක තියාගන්න ළමයි පෞලි බහිෂ්කාර මූලධර්මය මගින් කාක්ෂිකයකට පිරෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 2ක් පමණක් බව නොකිය කියලා කියනවා. ඕක විභාග වල අහන්න. එහෙනම් අපි ලියමු වෙන පාඩ පැනකින් ඊළඟ කඩේර ms අගයන් 2ක් පමණක් ඇති බැවින් ms අගයන් 2ක් පමණක් ඇති බැවින් ms අගයන් 2ක් පමණක් ඇති බැවින් පෞලිගේ බහිෂ්කාර මූලධර්මයට අනුව කිසියම් කාක්ෂිකයකට පිරෙන උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව දෙකක් පමණක් බව සනාථ වේ. දෙකක් පමණක් බව සනාථ වේ. හරි? දෙකක් පමණක් බව සනාථ වේ. හරි? ඔයාලා මේ බලන්න ඔය කතාව නැවත පාරක් තේරුම් ගන්න. හීලියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 1s2. එතකොට ඉලෙක්ට්‍රෝන තියෙන මෙන්න මේ 1s කියන කාක්ෂිකයේ S උපශක්ති මට්ටමේ කාක්ෂිකයේ. එතකොට අපි මේ ඉලෙක්ට්‍රෝනයට අදාළව ලිව්වොත් කුලකය n සමාන 1යි l සමාන 0යි ml සමාන 0යි ms සමානයි ධන භාගය කියලා ගමු ඕක. එතකොට අනිත් කෙනාට අදාළව ලියවෙන්නේ n සමානයි 1යි l සමානයි 0යි ml 0යි ms ඍණ භාගය කියලා. තව එකක් ලියන්න බෑ. මොකද හේතුව ms ට තියෙන අගයන් 2යි. ධන භාගය ඍණ භාගය විතරයි. කොහොමද ළමයි එකම කාක්ෂිකයක ලියද්දි මේ අංක තුන සමාන වෙන්න එපා. ශක්ති මට්ටම උපශක්ති මට්ටම කාක්ෂිකය කියන්නේ එකම අගයක් වෙන්න ඕන කාක්ෂිකයකට ලියන්න. වෙනස් වෙන්න ඕනේ ms එකෙන්. නමුත් ms එකෙන් වෙනස් වෙන්න බෑ. ms ට තියෙන අගයන් 2යි. එතකොට අපි තුන්වෙනි එකක් ලිව්වොත් මොකද වෙන්නේ? එක්ක ධන භාගය දාන්න වෙනවා, එක්ක ඍණ භාගය දාන්න වෙනවා. එහෙම දාලා ලිව්වොත් මිද වැටෙන්නේ කාගේ නීතියද? පෞලි බහිෂ්කාර නීතිය. එහෙනම් පෞලි බහිෂ්කාර නීතියෙන් තමයි සීමා කරලා තියෙන්නේ කාක්ෂිකයකට උපරිම පිරෙන ඉලෙක්ට්‍රෝන 2යි කියලා. හරි? එහෙනම් ළමයි මේක ලියා ගන්න. මේක පොතෙන් ලියා ගන්න. පොත හරවලා පැත්තෙන් ලියා ගන්න. පොත හරවලා පැත්තෙන් ලියා ගන්න. හරි? ලියන්න මෙතන වාක්‍යයක්. මෙම කාක්ෂිකයට තවත් ක්වොන්ටම් අංක කුලකයක් ලිවිය නොහැක. එසේ ලිව්වොත්
පෞලි බහිෂ්කාර මූලධර්මය බිඳ වැටේ. එසේ ලිව්වොත් පෞලි බහිෂ්කාර මූලධර්මය බිඳ වැටේ. වරහන් දාලා කුලක දෙකක් සර්ව සමවන නිසා. හරි. එහෙනම් පෞලි බහිෂ්කාර මූලධර්මයෙන් තමයි කාක්ෂිකයකට උපරිම ක්වාන්ටම් අංක කුලක දෙකයි ලියන්න පුළුවන්. ඒක කුලකයක් කියනම මේ අංක හතරටම හරි. අංක හතරම තමයි කුලකයක් කියන්නේ. අපිට ඒක මේ විදිහට ලියන්නත් පුළුවන්. නැත්නම් ඔය ටික මෙහෙම දාලා 1 බිංදුව බිංදුව ධන භාගයේ කොහොම ලියන්නත් පුළුවන්. මේ විදිහට ලියන්නත් පුළුවන්, මේ විදිහට ලියන්නත් පුළුවන්. අපි ওই දෙවිදිහටම ලියමු. හරිනේ? එහෙනම් කුලක දෙකකට වඩා එකම කාක්ෂිකයකට ලියන්න බෑ පෞලි බහිෂ්කාර මූලධර්මය අනුව. ඒ කියන්නේ කාක්ෂිකයකට තියෙන පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන ගාන දෙකයි. හරි. එහෙනම් ළමයි ඔන්න ඕක ගැන සාරාංශයක් තමයි ඔය ඊළඟට පිටුවේ පල්ලෙහා තියෙන්නේ. හරි. එහෙනම් අපි යනවා මේකේ ප්‍රශ්න වලට. ඔය 68 පිටුවේ තියෙන්නේ මේකට දාලා අහන්න පුළුවන් ප්‍රශ්න. ළමයි එහෙනම් මේකට අදාළව අහන්න පුළුවන් ප්‍රශ්න ප්‍රධාන විදි කීපයක් ගන්න. එකක් තමයි ප්‍රධාන විදි 3කට විතර ප්‍රශ්න අහන්න පුළුවන් මේකෙන්. අපි බලමු මොනවාද මේ ප්‍රශ්න අහන්න පුළුවන් ක්‍රම කියලා. එකක් තමයි අපිට ක්වාන්ටම් කුලකයක් දීලා අහනවා. හරිද වැරදිද කියලා. ඒ උදාහරණයක් තමයි මේ කුලකයේ ගන්න. මේ කුලකයේ දැන් මේකේ තියෙන පිළිවෙලට n වල අගය, l වල අගය, ml වල අගය, ms වල අගය. එතන මෙහෙම දීලා අහනවා මේක හරිද කියලා. ළමයි මේ කුලකය වැරදි. ඇයි වර්ධින්නේ? මොකද හේතුව? n ට 4 ඇවිල්ලා l ට බිංදුව වෙන්න පුළුවන්. හැබැයි l ට බිංදුව ආවොත් මොනවාද? ml ට ඍණ එකක් වෙන්න බෑ. අන්න එතනයි වැරද්ද තියෙන්නේ. හරි. එහෙනම් ඔයාලා පොඩි අභ්‍යාසයක් කරන්න. හරි පොඩි අභ්‍යාසයක් කරන්න. මම කුලක කීපයක් දෙන්න. ඒක හරිද වැරදිද කියලා දාලා වැරද්දක් තියෙනවා නම් ඒ වැරද්ද මේ විදිහට දාලා පෙන්නන්න. මම කුලක කීපයක් ලියනවා දැන් මේක ඉස්සරහින්. හරි? හරිනම් හරි කියලා දාන්න. හරි බලන්න වීඩියෝ එක නවත්තලා මේක ලියලා ඔයාලා වැරද්ද තියෙනවා නම් වැරද්ද ලකුණු කරන්න හරි නම් හරි කියලා දාන්න. මෙහෙම ප්‍රශ්න අහනවා වාර්ඩ් විභාගෙ. මම දැන් කියන්න යන්නේ ඔයාලට වීඩියෝ එක නවත්තලා මේක කරලා ඉන්න. හරි ළමයි ඔන්න මම උත්තරේ කියන්න යන්නේ බලන්න. මේක 5 වෙලා දෙවෙනි එක 2 වෙන්න පුළුවන්. ඇයි? මෙයාට ඉන්නේ බිංදුවේ සිට n ඍණ 1 දක්වා ගියන් ටික L ට. n 2 එන්න පුළුවන් 5 වෙද්දි. මේක 2 වෙද්දි මේක ධන 1 වෙන්නත් පුළුවන්. මොකද මෙයාට ඉන්නේ ඒතකොට ඍණ L ඉඳන් ධන L දක්වා ගියන්. ඒ කියන්නේ වෙන දෙකේ ඉඳන් ධන 2 දක්වා ගියන්. ඒ නීතිය මම තියාගන්න. මෙයාගෙන් කිසි ගැටලුවක් නැහැ. ඒ නිසා මේක හරි. මේක මෙයා 3 වෙද්දි මෙයාට එන්න පුළුවන් බිංදුව 1 2 විතරයි. 3 වෙන්න බෑ. එහෙනම් මේක වැරද්දයි. මේක වැරදි. C මෙයා 2 වෙද්දි මෙයාට 1 වෙන්න පුළුවන්. මොකද මෙයා 2 වෙද්දි මෙයාට බිංදුව 1 කියන අංක දෙකෙන් ඕනම එකක් වෙන්න පුළුවන්.
හැබැයි මෙයා එක වෙද්දි මෙයාට එන්න පුළුවන් ඍණ 1 බිංදුව ධන 1 විතරයි. ධන දෙකක් වෙන්න බෑ. එහෙනම් මේක වැරදි. D මෙයා දෙක වෙද්දි මෙයාට 3 වෙන්න බෑ. අන්න වැරද්ද. ඇයි? මෙයාට එන්න පුළුවන් මෙයා දෙක වෙද්දි බිංදුව 1 විතරයි. මේක 3 වෙන්න බෑ. එහෙනම් ඒක වැරදි. ඔන්න ඔහම ඔයාලට විභාගය අහනවා මොකද්ද? වැරද්දිද හරිද කියන එක තෝරගන්න. හරි එක හරි වැරදි එක හරි තෝරගන්න කියලා විභාග ප්‍රශ්න අහනවා. හරි. ඒතකොට අපි දැනන් ඉන්න ඕන ඒ වගේ ප්‍රශ්නයක් කරන්න. ඔක තමයි ප්‍රශ්න අහන පළවෙනි ක්‍රම. එහෙනම් ළමයි ඔයාලා 17 වෙනි පිටුව පෙරලගන්න. පාස් බස්පති 17 වෙනි පිටුව පෙරලගන්න. 26 වෙනි ප්‍රශ්නේ කරන්න බලන්න 17 වෙනි පිටුවේ 26 වෙනි ප්‍රශ්න. වීඩියෝ නවත්තලා කරන්න. 17 වෙනි පිටුවේ 26 වෙනි ප්‍රශ්න. එතකොට මම හිතන කරලා ඉවර ඇති. පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝනයක අනන්‍යතාවයේ ක්වොන්ටම් අංක 4ක් යොදා ප්‍රකාශ කළ හැකිය. පහ සඳහන් අංක කුලක අතරින් පරමාණුක ඉලෙක්ට්‍රෝනයක් සඳහා ක්වොන්ටම් අංක කුලකයක් ලෙස පිළිගත නොහැකි කුමක්ද හඳුනගන්න. ඒ කියන්නේ වැරදි එක මොකක්ද කියලා හඳුනගන්න තියෙනවා. පළවෙනි එක 4 ඇවිල්ලා දෙවෙනි එක 2 ඉන්න පුළුවන්. ඊළඟ එක බිංදුව වෙන්නත් පුළුවන්. ධන භාගය වෙන්නත් පුළුවන්. එක හරි. 2 3 ඇවිල්ලා ඊළඟ එක 1 වෙන්න පුළුවන්. ඊළඟ එක ඍණ 1 වෙන්න පුළුවන්. ඊට පස්සේ ධන භාගය වෙන්න පුළුවන්. ඒකත් හරි. 3 තුන්වෙනි 3 ඇවිල්ලා දෙවෙනි අංකේ 2 වෙන්න පුළුවන්. හැබැයි 2 දී ඊළඟ අංක එන්න පුළුවන්. ඍණ 2 ඉඳන් ධන 2 දක්වා ගියා. ඍණ 3 වෙන්න බෑ. උත්තරේ අංක 3. උත්තරේ අංක 3. ඒ කුලකයේ වැරද්දකට තියෙන්නේ ඍණ 3 කියලා තුන්වෙනි අංකේ තියෙනවා. පළවෙනි අංකයේ 3 වෙද්දි දෙවෙනි අංකේ 2 වෙන්න පුළුවන්. දෙවෙනි අංකේ 2 වෙද්දි තුන්වෙනි එක ඍණ 3 වෙන්න බෑ. එහෙනම් උත්තරේ 3. දැක්කනේ? අන්න ඒ විදිහේ ප්‍රශ්න විභාගෙදී අහන්න. ඒක මම හිතන්නේ අවබෝධයක් ඇති. ඒ වගේ ප්‍රශ්නයකට උත්තරේ ගන්න විදිහ යම් කිසි ළමයෙක්ට මොනවා හරි පුංචි තැනක් හරි තේරුම් නැත්නම් නැවත මුලින් ඉඳන් මේ වීඩියෝ එක බලන්න. ඒතර ක්වොන්ටම් අංක වල ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඊළඟට අපෙන් අහන ප්‍රශ්න තමයි ළමයි ওই පොතේ තියෙනවා. දෙවෙනි වර්ගයේ. අපිට මේ වගේ කුලකයක් දීලා කුලකේ ලියන්න කියනවා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය දීලා කුලකේ ලියන්න කියනවා. ඒතර අපි දැනන් ඉන්න ඕනේ ඒක ලියා ගන්න. බලන්න. Q1 වල තියෙන සෝඩියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මෙහෙම වෙනවලු. මෙහි අවසාන ඉලෙක්ට්‍රෝනය සඳහා ක්වොන්ටම් අංක කුලකේ ලියා දක්වන්න. ඒතර ඔන්න මම ලියලා පෙන්නන්න පයින් එක ඊට පස්සේ පිට ඔයා කරන්න ඕනේ. ඔන්න බලන්න. ඔන්න බලන්න. අපිට කියනවා අවසාන ඉලෙක්ට්‍රෝනය. අවසාන වෙලා තියෙන්නේ මොකෙන්ද තමයි 3s1 වලින්. ඉතින් ළමයි හරි ලේසි. මෙහෙම එකක් දීලා දුන්නාම මේකෙන්ම විස්තර ගන්න. මේ බලන්න මේ තියෙන ශක්ති මට්ටම. ඒ කියන්නේ ශක්ති මට්ටමේ අංකය 3යි. මේ තියෙන උපශක්ති මට්ටම. ඒ කියන්නේ උපශක්ති මට්ටම S කියන්නේ බිඳුව. දැක්කද? මේ වගේ වින්‍යාසයක් දුන්නාම ශක්ති මට්ටම මොකද්ද උපශක්ති මට්ටම මොකද්ද කියන එක අපි ගත්තා. ඊට පස්සේ විස්තර තියෙනවා නම් දැන් මෙතන ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද උපශක්ති මට්ටම L බිඳුව නිසා ml දෙන්නේ අනිවාර්යෙන් බිඳුව පමණයි. එතකොට මේකේ භ්‍රමණය ගැන අදහසක් දීලා නැති නිසා අපිට ලියන්න වෙනවා ධන භාගය හෝ ඍණ භාගය, ඒ කියන්නේ දක්ෂිණාවර්තව හෝ වාමාවර්තව මේ ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණය වෙන බව අපිට ලියන්න සිද්ධ වෙනවා. එහෙනම් මේ තමයි ඔයිට අදාළ ක්වොන්ටම් අංක කුලකය. එහෙනම් ඔය විදිහට ඔයා Q2 එක කරන්න බලන්න. Q2 එක ඔය විදිහට. Q2 එක කරන්න බලන්න. Q2 එකයි Q3 එකයි ළමයි දෙකම වීඩියෝ එක නවත්තලා කරන්න. මම දැන් සාකච්ඡා කරන්න යනවා. ළමයි ඔන්න මම Q2 එක සාකච්ඡා කරනවා. ඒක කියන්නේ 3px1 සඳහා. එතකොට 3px1 සඳහා. හරි. එතකොට ළමයි මේක ශක්ති මට්ටමේ අංකය 3යි. එහෙනම් n සමානයි 3යි. උපශක්ති මට්ටම p. ඒ කියන්නේ L වලට එන්නේ 1යි. මොකද t නම් L වල අංකය 1යි.
ඊට ml ට එද්දී අපිට දෙනවා px කියලා. එහෙනම් px කියන්නේ ඔයා බලන්න අපි ලියුව කොටුව ඇතුලේ l එක වෙලා px නම් ml ට ධන 1 වෙන්න ඕන. ඊට පස්සේ අපි දන්නේ මේකේ භ්‍රමණය ධන භාගය හෝ ඍණ භාගය. ඔන්න ඔහොමයි ලියන්නේ. බලන්න ඕක වැරදුම් කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එක නවත්තලා ඊළඟ එක හරියට කරන්න. ඊළඟ කියන ළමයා භ්‍රමණය මොකක්ද කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ සරිලිමත් වෙන්න. ඊළඟ එකේ භ්‍රමණය මොකක්ද කියලා දීලා තියෙනවා. ළමයි ඊළඟ එක 2pz මොකද්ද? දක්ෂිණාවර්ත භ්‍රමණයක් තියෙන එක නේ 2pz. එතකොට 2pz කියන්නේ ශක්ති මට්ටම මොකද්ද? ශක්ති මට්ටම 2යි. p නිසා උපශක්ති මට්ටම 1යි. උද්දීපන ක්වාන්ටම. ඊට භ්‍රමණය චුම්බක ක්වාන්ටමක් මොන කාර්යකද? pz කියන්නේ මොකද්ද? බිඳුවයි. ඒක අපි ලිව්වා. ml ධන එකක් නම් px ඍණ එකක් නම් py බිඳුවක් නම් pz. ඊළඟට දක්ෂිණාවර්ත භ්‍රමණය නම් ධන භාගය විතරයි. ඒතර අනිත් එක හෝ ඍණ භාගය කියන එක ලියන්න ඕනේ. මෙන්න මීට අදාළ කුලක. n සමානයි 2යි l සමානයි 1යි ml සමානයි බිඳුවයි ms සමානයි ධන භාගය. හරි? ඊළඟට හතරවෙනි ප්‍රශ්නය. Z සිංක් වල සංයුතා කවච ඉලෙක්ට්‍රෝන 3d10 4s2a. අපිට කියනවා 3d ඉලෙක්ට්‍රෝන 10ටම ඉලෙක්ට්‍රෝන කුලක 10 ලියන්න. ඒ කියන්නේ 3d10 වලට ලියන්නයි තියෙන්නේ. මම එකක් දෙකක් ලියලා පෙන්නනවා ඊට පස්සේ සම්පූර්ණ කරන්නයි තියෙන්නේ. මේ තියෙන්නේ 3d10 කොහොම ලියවෙන්නේ? ශක්ති මට්ටම 3යි. උපශක්ති මට්ටම 2නේ. l එකයි කිය l බිඳුවයි කියන්නේ s එකයි කියන්නේ p දෙකයි කියන්නේ d. එහෙනම් l සමානයි 2යි. එතකොට ml ට දෙක આવොත් ඍණ දෙක එන්න පුළුවන්. ඍණ දෙක આવොත් ms ට ධන භාගයක්කුත් තියෙනවා ඍණ භාගයකුත් තියෙනවා. එතන ලියන්න ඕන වෙන වෙනම. o කියලා ලියන්න බෑ. එතකොට මේ ඍණ දෙකට ms ට ඍණ භාගයකුත් තියෙනවා. ඊට පස්සේ ළමයි ඍණ l ට දෙකේදී මේක ඍණ දෙක එන්න පුළුවන් අනිත් එක මොකද්ද ඍණ එක එන්න පුළුවන්. ඒතකොට ඍණ එකටත් මේ වගේ දෙකක් ලියන්න පුළුවන්. ms ධන භාගය අනිත් එක මොකද්ද ms ඍණ භාගය. පේනවද? එතකොට ඍණ දෙකට දෙකක් ලියවෙනවා ඍණ එකට දෙකක් ලියවෙනවා ඊට පස්සේ බිඳුවට දෙකක් ලියවෙනවා ඊළඟට ධනයකට දෙකක් ලියවෙනවා ධන දෙකට දෙකක් ලියවෙනවා. එහෙම 10ක් ලියවෙනවා. එහෙනම් මම ඔන්න පළවෙනි 4 ලියලා තියෙනවා. ඕක ලියලා ඉතිරි 6ක් ලියන්නත් ගාලා. ඊට 4s2 එතන ඉලෙක්ට්‍රෝන දෙකට කුලක දෙක ලියන්න. වීඩියෝ නවත්තලා ලියන්න. 68 පිටුවේ වීඩියෝ එක නවත්තලා ලියන්න. ඒතකොට ළමයි මෙතන හරි නේද? මෙතන මම ලිව්වේ ඍණ දෙකට 2යි ඍණ එකට 1යි ඍණ එකට 2යි ඊට පස්සේ බිඳුවට මේ විදිහේ ධන භාගය ඍණ භාගය කියලා දෙකක් ලියවෙනවා. ධන එකට ධන භාගය ඍණ භාගය කියලා දෙකක් ලියවෙනවා. ධන දෙකට ධන භාගය ඍණ භාගය කියලා දෙකක් ලියවෙනවා. පැහැදිලි නේද? ඒ කියන්නේ මෙයාගේ දෙක වෙද්දි මෙයාට එනවා ළමයි ඍණ 2 ඍණ 1 බිඳුව ධන 1 ධන 2 කියලා අංක 5ක්. ඒ පහට දෙක ගන්න ලියුණාම 10 ලියනවා. ඊට පස්සේ 4s කී ගත්තාම මම හිතනවා ඔය ටික ලියන්න ඇති 4s කී ගත්තාම දෙකයි ලියවෙන්නේ 4s ට මොනවාද දෙකයි ලියවෙන්නේ මොනවාද දෙක n සමානයි 4 l s නිසා බිඳුවනේ. එතකොට මේකත් බිඳුව විතරයි තියෙන්නේ. ඔන්න ඔහම ලියවෙන්නේ. හරි? හරි?
ළමයි ඊළඟ ප්‍රශ්නේ බලන්න. අපිට කියනවා ඒ ප්‍රශ්නේ ඇත්තටම ළමයි මේ හොඳට හිතලා වෙලාව අරගෙන හරි කොලේක කරන්න බෑ වීඩියෝ එක නවත්තලා මම ඊට පස්සේ ඒක සාකච්ඡා කරන්න. 69 පිටු උඩ තියෙන ප්‍රශ්නේ ෆොස්ෆරස් ගැන යහන්නේ. ෆොස්ෆරස් පරමාණුවක පහත අවස්ථාවේ සපුරන ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව සම මේ තමයි ක්වොන්ටම් කුලක ඇසුරෙන් ප්‍රශ්න අහන්න පුළුවන් තුන්වෙනි ආකාරය. ෆොස්ෆරස් වල පරමාණු ක්‍රමාංකය 15යි. එහෙනම් කල්පනා කරලා උත්තර ගන්න බලන්න. වීඩියෝ නවත්තලා හදන්න. මම ඊට පස්සේ සාකච්ඡා කරනවා. ළමයි හරි ලේසි ඉලෙක්ට්‍රෝන වින්‍යාසයෙන් ওই ප්‍රශ්නේ කරපුවා. මේ බලන්න. ඕකනේ ෆොස්ෆරස් කී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 15යි. 3p 3 වලින් ඉවර වෙන්නේ. හරි? එතකොට ළමයි මේකේ අහන්නේ L සමානයි 1 වන ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද කියලා. එතකොට අපි ලියනවා L සමානයි 1 වන්නේ P උපශක්ති මට්ටම්. නේද? L සමාන 1 වන්නේ P උපශක්ති මට්ටම් ය. එම නිසා මෙහි P ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? මෙතන 6ක් තියෙනවා, මෙතන 3ක් තියෙනවා. ඔක්කොම ඉලෙක්ට්‍රෝන P ඉලෙක්ට්‍රෝන 9කි. ඒ මොනවාද? 2p6 වල ඉලෙක්ට්‍රෝනයි 3p3 වල ඉලෙක්ට්‍රෝන. ඔන්න බයිනරි උත්තර. තේරුණානේ? L සමාන 1 කියන්නේ p උපශක්ති මට්ටම. දැක්කනේ හරිය ලීසින් ගත්තා. කුලක ලියලියා ඉන්න ඕනේ. එහෙනම් මේකේ p ඉලෙක්ට්‍රෝන 9ක් තියෙනවා. මේ මෙතන 6යි. මෙතන p ගේ 3යි. එතන ඉලෙක්ට්‍රෝන 9. එහෙනම් බයිනරි උත්තරේ ඔන්න. දෙවෙනි එක. අපිට කියනවා n සමානයි 2 හා l සමානයි බිඳුව වන ළමයි n සමානයි 2 සහ l සමානයි බිඳුව වන්නේ මොකද්ද? 2s ය නේද? 2යි l බිඳුව කියන්නේ s නේ. මෙහි එම නිසා මෙහි 2s ඉලෙක්ට්‍රෝන 2යි. එහෙම නේද? 2s ඉලෙක්ට්‍රෝන 2යි. හරි සරලයි. ඔය විදිහට ලියා ගන්න. ඔය විදිහට ලියා ගන්න. තුන්වෙනි එකේ කියනවා n ධන l 3 වන ms ධන භාගයේ වන ඉලෙක්ට්‍රෝන කීයද කියලා. ළමයි වීඩියෝ එක නවත්තලා මේ ටික ලියලා ඕක කරේ නැත්නම් කොලේට් කරලා බලන්න. දැන් මම සාකච්ඡා කරන්න යන්නේ වීඩියෝ එක නවත්තලා මේ ටික ලියලා ඉස්සලාම කොලයක් අරගෙන කොලේක ඔය තුන්වෙනි එක කරන්න බලන්න. හරි මම මේ ටික මතනවා. මේ බලන්න සෝමිලා කන් තුන ළමයි අපෙන් අහන්නේ n l n ධන l කියලා මම ලියන්නම්කෝ. අපෙන් අහන්නේ n ධන l සමාන 3 වෙන්න. ළමයි මම n වල අගය කියන්නේ මේ ඉස්සරහ ශක්ති මට්ටමේ අංකනේ. මෙතනට අදාළව 1යි, මෙතනට අදාළව 2යි, මෙතන 2යි, මෙතන 3යි, මෙතන 3යි. ශක්ති මට්ටමේ අංකය. L කියන්නේ උපශක්ති මට්ටමනේ. එහෙනම් S නම් බිඳුව, S නම් බිඳුව, P නම් 1, S නම් බිඳුව, P නම් 1. n ධන L කියන්නේ මේ අංක දෙකේ එකතු. ඒ කියන්නේ 1යි බිඳුවයි 1යි, 2යි බිඳුවයි 2යි, 1යි 2යි 1යි 3යි, 3යි බිඳුවයි 3යි, මේකයි 4යි. දැන් අපිට ඕනේ මොකද්ද? මෙන්න මේ අවස්ථාවේ n ධන l 3 වන ඉලෙක්ට්‍රෝන කීයද? ඉලෙක්ට්‍රෝන මෙතන 6යි මෙතන 2යි. එහෙනම් අපි ලියනවා මොකද්ද? n ධන l 3 වන n ධන l සමානයි 3 වන ඉලෙක්ට්‍රෝන කීයද? 6කි. ඒ මොන ඉලෙක්ට්‍රෝන 8කි නේ? sorry 8කි. මෙතන ඉලෙක්ට්‍රෝන 6යි මෙතන ඉලෙක්ට්‍රෝන 2යි 8කි. ඒකින් මොනවාද?
ms සමානයි ධන භාගය වෙන්නේ ඒ කියන්නේ දක්ෂිනාවර්ත භ්‍රමණය වෙන්නේ මෙතන 6 දෙනාගෙන් 3 දෙනයි මෙතන දෙන්නගෙන් එක්කෙනයි. ms ධන භාගය වන්නේ 4කය හරි භාගය නේද? n ධන l 3 වෙන ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? මෙතන 6යි මෙතන 2යි. ඔක්කොම 8යි. ඒ 8න් 4ක් දක්ෂිනාවර්ත භ්‍රමණය 4ක් වාමාවර්ත භ්‍රමණය. එහෙනම් අපෙන් අහන්නේ දක්ෂිනාවර්ත භ්‍රමණය එන 4යි. ඔන්න උත්තරේ. හරිද? ඔන්න උත්තරේ. හරි? දැන් ඕක ලියාගෙන ඔයා 17 වෙනි පිටුවේ පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර පොතේ 17 වෙනි පිටුවේ 27 28 29 ප්‍රශ්න 3 වීඩියෝ එක නවත්තලා ලියන්න කරන්න බලන්න. මම සාකච්ඡා කරන්න යන්න. වීඩියෝ එක නවත්තලා කරන්න 17 වෙනි පිටුවේ 27 28 29 ප්‍රශ්න 3 කරන්න බලන්න. ඔන්න බලන්න 27 වෙනි ප්‍රශ්නය ක්වොන්ටම් අංක n සමානයි 3 හා ml සමානයි ඍණ 1 විදිහට තියෙන්න පුළුවන් පරමාණුක කාක්ෂික සංඛ්‍යාව. හරි සරලයි. n සමානයි 3 නම් හරිද? l වල අංක මොනවද? 0 1 2. එතකොට ml වල අංක මොනවද? 0 නම් 0 1 නම් ඍණ 1 0 ධන 1 2 නම් ඍණ 2 ඍණ 1 0 ධන 1 ධන 2. එතකොට n සමානයි 3 වෙලාවේ එලට එන්නේ 0 1 2 විතරයි. එලට 0 වෙද්දි ml 0යි 1 වෙද්දි මේ අංක 3 2 වෙද්දි මේ අංක 5. අපෙන් අහන්නේ ප්‍රශ්නේ ඍණ 1 වෙන කාක්ෂික කීයද කියලා. ඉතින් ඍණ 1 වෙන කාක්ෂික තැන් දෙකකයි තියෙන්නේ මෙතන සහ මෙතන. එහෙනම් උත්තරේ 2යි. 24 උත්තරේ 2. 24 උත්තරේ 2. 28. පරමාණුවක ක්වොන්ටම් අංක n සමානයි 3. l සමානයි 2. l සමානයි 2. ඒ කියන්නේ මෙයා ගැනයි අහන්නේ. n සමානයි 3 l සමානයි 2. ඇති උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කියලා ඉතින් ළමයි හරි ලේසියි. l සමානයි 2 කියන්නේ ළමයි d නේ. නේද? එහෙනම් අහන්නේ මොකද්ද ඔය? 3D වල තියෙන උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කීයද කියලා. ළමයි D වල ඉලෙක්ට්‍රෝන කීයද පිරෙන්නේ? 10යි. නේද? n සමානයි 3යි l සමානයි 2යි කියන්නේ කවුද ළමයි? 3D. l 2 කියන්නේ D. එහෙනම් 3D ඉලෙක්ට්‍රෝන උපරිම කීයද කියලා අහන්නේ? 10යි. තේරෙනවද? ඉලෙක්ට්‍රෝන 10යි. උත්තරේ අංක 5. 28ට උත්තරේ අංක 5. 28ට උත්තරේ අංක 5. හරි 29 ක්වොන්ටම් අංකය n සමානයි 3 ml සමානයි ඍණ 2. ඒකේ අහන්නේ මෙන්න මෙයා ගැන. හරිද? එයා ගැනයි අහන්නේ. ඉලෙක්ට්‍රෝනයේ ඇත්තේ තුන්වෙනි ප්‍රධාන ශක්ති මට්ටමේ ඒක හරි. මොකද n සමානයි 3නේ. ඉලෙක්ට්‍රෝන d කාක්ෂිකයක ඇත. ළමයි ඒක හරි. d වල තියෙන්නේ නේද? spd d වල තියෙන්නේ ඒක හරි. p වල ඇත ඒක වැරදි. ඉලෙක්ට්‍රෝනයේ භ්‍රමණ ක්වාන්ටම් අංකය ms සමාන ධන භාගයේ විය යුතුයි. ඒක අපිට කියන්න දන්නේ ධන භාගය වෙන්නත් පුළුවන් ඍණ භාගය වෙන්නත් පුළුවන්. ඒක සම්භාවිතාවය. විය හැකි කිව්වනම් හරි. විය යුතුයි කියලා කියවෙන්නේ ඒක නිසා ඒක වැරදි. උත්තරේ හරියන්නේ a සහ b. උත්තරේ අංක 1. එහෙනම් 29ට උත්තරේ අංක 1. හරි? උත්තරේ අංක 1. හරි? එහෙනම් ළමයි ඔයාලට මේ පාඩමේ පුංචි හරි තැනක නොතේරෙන තැනක් තියෙනවා නැවත වීඩියෝ එක මුලින් ඉඳන් බලන්න. හරි? එහෙනම් අපි ඊළඟ කොටසත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.